තෙරුවන් සරණයි සියලු දෙනාටම. අද 2021 වර්ෂයේ සැප්තැම්බර් මාසයේ 21 වෙනි දවසේ අඟහරුවාදා ශ්‍රී ලංකා වෙලාවෙන් 9ට ආරම්භ කරන පඤ්ඤ විභංග වාරයේ පිළිබඳව සාකච්ඡාව. මේ සාකච්ඡාකාරීත්වය තමයි කරන්නේ. මාත්මික මේ දේශනා වාරයේ කියවනකොට අපි අවශ්‍ය ස්ථාන පැහැදිලි කරලා දෙන්නම්. අනිත් පැයක පමණ කාලයක් අපි මේ සාකච්ඡාව පවත්වාගෙන යමු. අපි තෙරුවන් නමස්කාර කරමු. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. අද සාකච්ඡා වාරේ තියෙන්නේ පටිච්ච සමුප්පාදයට කොහොමද ප්‍රත්‍ය දේශනාව සම්බන්ධ කරන්නේ කියන මේ ප්‍රත්‍ය ශක්තියින් ලැබෙන ස්වභාවය හඳුනා ගැනීම. මේක තියෙනවා මේ ප ဋ ාණ ධාරණී අවසාන කොටසේ විස්තර කරනවා. සෝමා මහත්මියට පුළුවන් මේ කොටස කියවන්න? මම තෙරුවන් සරණයි සර්. පටිච්චසමුප්පාදයේ ප ဋ ාණ දේශනා. පළවෙනිම කියන්නේ අවිද්‍යා පත්‍ය සංඛාර කියන පළවෙනි යුගලය ගැන. ඒ කියන්නේ අවිද්‍යාව කුමන බලයකින් සංස්කාරයන්ට උපකාර වේද? ඉතිසෝ භික්ඛවේ අවිද්‍යා පත්‍ය සංඛාරා. භික්ෂුවරුනි, මෙසේ අවිද්‍යාව ප්‍රත්‍ය වීමෙන් සංස්කාරය හැටගැනී. ඉතිකෝ භික්ඛවේ අවිද්‍යා පත්‍ය සංඛාරා. අවිද්‍යාව ප්‍රත්‍ය වීමෙන් සංස්කාරය හැටගැනී. ඊට පස්සේ විස්තර කරන්නේ අවිද්‍යාව කියන්නේ මොකක්ද කියලා. න විද්‍යා, අවිද්‍යාව කියන්නේ විද්‍යා අවිද්‍යාව. න විද්‍යා, විද්‍යාව නොවනුයේ අවිද්‍යාවයි. විද්‍යාව යනු දැනීම, විඳීම, අවබෝධ කිරීම, වැටහීම, ත්‍රිවේදයේ විද්‍යාව, ශිල්ප, ප්‍රඥා යන අදහස් යෙදේ. නැවතත් කියවන්න ඕන නම් ඔයගොල්ලෝ කියන්නේ. එතකොට විද්‍යාව කියන්නේ විද්‍යාව නොවනේ අවිද්‍යාවයි. විද්‍යාව යනු දැනීම, විඳීම, අවබෝධ කිරීම, වැටහීම, ත්‍රිවේදය, ත්‍රිවිද්‍යාව, ශිල්ප, ප්‍රඥා යන අදහස් යෙදී. නොවිදිය යුතු කාය දුස්සරිතාදිය විඳිනෙහි අවිද්‍යාව නම් වේ. නොවිදිය යුතු කාය දුස්සරිතාදිය විඳිනෙහි අවිද්‍යාව නම් වේ. අවින්ද්‍රියං වින්දතිති අවිද්‍යාව. ඒ පළවෙනි එක. දෙවෙනි එක විඳිය යුතු කාය සුචරිතාදිය නොවිදිය නිසාද අවිද්‍යාව නම් වේ. පළවෙනි එකේ විඳිය යුතු කාය නොවිදිය යුතු කාය දුස්සරිතේ විඳිනෙහිදී අවිද්‍යාවයි. දෙවෙනි එකේ විඳිය යුතු කාය සුචරිතාදිය නොවිදින නිසාද අවිද්‍යාව නම් වේ. වින්දීයන් කාය සුචරිතාදීන් නවින්දති අවිද්‍යාව. තුන්වෙනි එක සත්‍යයන් එසේම භවාදී ධර්මයන්ගේ ඇතිසැටිය නොදැන ගණනුයි අවිද්‍යාවයි. සත්‍යයන් එසේම භවාදී ධර්මයන්ගේ ඇතිසැටිය නොදැන ගණනුයි අවිද්‍යාව නම් වේ. ධම්මානං අවිපලිත ස්වභාවං අවිදිතං කරෝතිති අවිද්‍යාව. ඒක මොකක්ද කියලා ටිකක් විස්තර කරන්න. සත්‍යයන් එසේම භවාදී ධර්මයන්ගේ අවිපරිත ස්වභාවය, ඒකේ ඇතිසැටිය නොදනින ස්වභාවය. ඒ කියන්නේ සත්‍යයන් එසේම භව ආදී ධර්මයන්ගේ තත්ත්ව ප්‍රකාර නොදැනීම කියන එක තමයි අවිද්‍යාව. ඒ ආකාරයෙන්මයි ඒක දාන්න ඕන. අවිපරීත, විපරීත ස්වභාවය. හතරවෙනි එක තමයි කෙලවරක් නැති සසරේ සත්‍යයන් දුවවානුයි අවිද්‍යාවයි. අපි අනන්ත සංසාරේ කෙලවරක් නැති දුවනවා. අත්ත විරහිතේ සංසාරේ භවාදීසු සන්තේ ජවාපේතිති අවිද්‍යාව. කෙලවරක් නැති සසරේ සත්‍යයන් දුවනවා. නිසා ඒකත් අවිද්‍යාවට කියනවා. ඊළඟ අස්වැන්නේ නැති ස්ත්‍රී පුරුෂාදී පැනවීම උඩ දුවන ඇතිසැටියට පංචස්කන්ධී වශයෙන් නොබලන නිසාද අවිද්‍යාව නම් වේ. නැති ස්ත්‍රී පුරුෂාදී පැනවීම උඩ දුවන
ඇත සැටියට පංචස්කන්ධාදී වශයෙන් නුබලන නිසාද අවිද්‍යාව නම් වේ. අවිජ්ජමානේසු ජවති විජ්ජමානේසු නජ්ජවති අවිද්‍යාව. ඊට පස්සේ 6 වෙනි එක තව ටිකක් උඩට කළා නම් හොඳයි නේද? ඒක මම පොඩි කරන්න නැත්නම් පේන්නේ. පේනවද ඒක? උඩට තව කරන්න නේද සර්? මම පුතෙන් කියන්නම් සර් 6 වෙනි එක තමයි විද්‍යාවට විරුද්ධ හේින්ද අවිද්‍යාව නම් වේ. විද්‍යාවට විරුද්ධ හේින්ද අවිද්‍යාව නම් වේ. සර් ඒක උඩට කළා නම් හරියනේ තියෙනවා. විද්‍යාවට විරුද්ධ හේින්ද අවිද්‍යාව නම් වේ. 7 වෙනි එක දුක නොදැනීම අවිද්‍යාවයි. දුක්ඛේ අඥාන. දුක නොදැනීම අවිද්‍යාවයි. දුක්ඛේ අඥානං අවිද්‍යාව. දුකේ උපදවන හේතු නොදැනීම අවිද්‍යාවයි. දුක්ඛ සමුදය අඥානං අවිද්‍යාව. දුක්ඛ නිරුද්ධේ නොදැනීමද අවිද්‍යාවයි. දුක්ඛ නිරෝධං අඥානං අවිද්‍යාව. දුක නැති කිරීමේ මාර්ගය නොදැනීමත් අවිද්‍යාවයි. දුක්ඛ නිරෝධගාමිනී පටිපදායේ අඥානං අවිද්‍යාව. ඒ අපි සාමාන්‍යයෙන් දන්න 4 තමයි. දුක ගැන පිළිබඳ නොදැනීම, දුක්ඛට හේතු නොදැනීම, දුක්ඛ නිරෝධය නොදැනීම, දුක්ඛ නිරෝධයට හේතු නොදැනීම, ඒ 4ක් අවිද්‍යාවයි. මේ සියල්ලම කැටි කරාම මේක තමයි චතුරාර්ය සත්‍යයේ නොදැනීම අවිද්‍යාව කියන එක තමයි එතනින් පැහැදිලි වෙන්නේ. 7 8 9 10න් පැහැදිලි කරන්නේ මේ සියල්ලම මුලින් කියපු සියල්ලම කැටි කරලා තියෙන ස්වභාවය. එතකොට මේ සූත්‍රාන්තයේදී නොඑක් අයරින් දක්වන අවිද්‍යාව තමයි මේ සූත්‍රාන්තයේදී මේ ආකාරයෙන් පැහැදිලි කරනවායි කියලා එතන කියනවා. ඊට පස්සේ අභිධර්මයේදී කොහොමද එන්නේ කියලා පොඩ්ඩක් කියන්නකෝ. ඔව් අභිධර්මයේ අතීත ස්කන්ධ ධාතු ආයතන නොදැනීමත් අවිද්‍යාවයි. උබ්බන්තේ අඥානං අවිද්‍යාව. මම හිතන අපි ඒකත් දන්නවනේ. උබ්බන්තේ අඥානං අවිද්‍යාව, අපරන්තේ ඥානං අවිද්‍යාව, උබ්බන්තා අපරන්තේ අඥානං අවිද්‍යාව. අතීත ස්කන්ධ ධාතු ආයතන නොදැනීම අවිද්‍යාවයි. අනාගත ස්කන්ධයන් පිළිබඳ නොදැනීමත් අවිද්‍යාවයි. ඒ කොටස් දෙකම නොදැනීම අවිද්‍යාවයි. මේ තමයි අභිධර්ම විදිහට අවිද්‍යාව විස්තර කිරීම. 4 වෙනි එක සංස්කාරයන්ට හේතු වන අවිද්‍යාදී අංගයන් හා ඵලයන් පිළිබඳ නොදැනීම. සංස්කාරයන්ට හේතු වන අවිද්‍යාදී අංගයන් හා ඵලයන් පිළිබඳ නොදැනීම. ඒ කියන්නේ ඉදපච්චයතා පටිච්ච සම්පන්නේසු ධම්මේසු අඥාන අවිද්‍යාව. මේ 4 ආයතන ඔව් මෙන්න මේ ආකාරයේ තමයි අභිධර්මයේදී අර 4 ඉස්සලා කිව්ව 4යි දුක්ඛ අඥානං, දුක්ඛ සමුදය අඥානං, දුක්ඛ නිරෝධය අඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය අඥානං, ඊළඟට උබ්බන්තේ අඥානං, අපරන්තේ අඥානං, පුබ්බන්ත අපරන්තේ අඥානං, ඉදම් පච්චේතා පටිච්චසමුප්පාද ධම්මේසු අඥානං. මේ 8න් තමයි සම්පූර්ණම මේ අවිද්‍යාව කියන එක අර්ථ දක්වන්නේ අභිධර්මයෙන් කියලා. මෙතන මේ අන්තිම එක කියන 4 අයුරින් මුලින් දැක්වූ දුකේ දැනීම සහ 7 8 9 10 සියල්ල ගත්තාම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. මේ 8 තැනින් නොදැනීම අභිධර්ම ක්‍රමෙන් අවිද්‍යාවයි විභංග අටුවාවේ කියලා ඇති. මෙසේ අවිද්‍යාව නම් බාහිර ඉතිහාස කලා භාෂා ආදී නොදැනීම නොව නිවන් අතට යන සත්‍ය මොහ කරන නොදැනීමයි. පුහුදුන් චිත්තසංතානයේ සෑම මොහොතකම බලවත් වූ මේ අවිද්‍යාව අකුසලයන් කරන අවස්ථාවන්නේ ඊටා ප්‍රකටව දැක හැකිය. මේ කාරණේ තමයි අවිද්‍යා තෘෂ්ණා දෙකම සසරට මුල්ය. අකුසලයන්හි අවිද්‍යාව බලවත්ය. ලෞකික කුසලයන්හි තෘෂ්ණාව ක්‍රියාකාරී. අවිද්‍යාව තෘෂ්ණා දෙකම සසරට මුලයි. අකුසලයන්හි අවිද්‍යාව බලවත්. ලෞකික කුසලයන්හි තෘෂ්ණාව ක්‍රියාකාරීය. ඒතර අවිද්‍යාවගේ ලක්ෂණ. සර් ඒක මොනවාරි විස්තරයක් කරනවද ඉස්සරහට? මෙතන කියන්නේ අවිද්‍යාවේ ලක්ෂණ කියන්නේ අපි මේ හැම ධර්මෙම අභිධර්මයේදී විසුද්ධි මාර්ගයේදී 4 ආකාරයකට පෙන්වනවා. ලක්ෂණ, රස, පච්චුප්පට්ඨාන, පදට්ඨාන ආකාරයෙන් මේ ධර්මයේ හරියටම අවබෝධ කරගන්න නම් මේ ධර්මයේ ලක්ෂණ දැනගන්න ඕනේ. රස, කෘත්‍ය දැනගන්න ඕනේ. පච්චුප්පට්ඨාන, ඒ කියන්නේ ප්‍රත්‍යඋත්පන්න දැනගන්න ඕනේ. පදට්ඨාන, ආසන්නතම කාරණේ දැනගන්න ඕනේ. ඒ ආකාරයෙන් අවිද්‍යාව
දැනගන්න හැටි තමයි මෙතනින් එහාට කියන්නේ. මේ කාරණේදී මෙතන විස්තර කරන්නේ මේ අංග 12ම ඉස්සෙල්ලා අංග වශයෙන් අඳුනා ගන්නවා. අංග වශයෙන් අඳුනාගෙන ඒ අංගයන්ට කොහොමද එක එක ප්‍රත්‍ය වෙන්නේ කියන එකට අපි ඊළඟට යනවා. දැන් එන අවිද්‍යාවේ ලක්ෂණ කියනවා. නොදැනීම ලක්ෂණ කොට ඇත්තේ අවිද්‍යාවයි. ලක්ෂණ තමයි නොදැනීම ලක්ෂණ කොට ඇත්තේ අවිද්‍යාවයි. අඥාන ලක්ෂණං අවිද්‍යාව. මුලාවීම කෘත්‍යයයි. නොදැනීම ලක්ෂණයයි මුලාවීම කෘත්‍යයයි. සම්මෝහන රසාත් වැසීම ඉදිරියට පැමිණ සිටින ගතියයි ඡාදන පච්චුපට්ඨාන. සම්මෝහන රසාත් වැසීම ඉදිරියට පැමිණ සිටින ගතියයි ඡාදන ඒ කෘත්‍යනේ කියන්නේ. ඒක මේ පච්චුපට්ඨාන මේ ප්‍රත්‍යෝත්පන්න වෙන හැටි. ඡාදන පච්චුපට්ඨාන ආශ්‍රවයන් ආධාර කොට ඇත්තේය. ආසව පදට්ඨාන ආසව සමුදාය අවිජ්ජා සමුදය. ආසව සමුදය අවිජ්ජා සමුදය යන්නේ මේ අවිද්‍යාවද සප්‍රත්‍ය ධම්මයන්ගෙන් ප්‍රත්‍යයෙන් හටගත් දෙයක් බව දැක්වේ. මෙතන අවිද්‍යාවට ප්‍රත්‍ය වෙන්නේ ආශ්‍රව වලට ප්‍රත්‍ය වෙන්නේ මොනවද කියනවත් අවිද්‍යාව. එකිනෙකට අන්‍යමඤ්ඤ ප්‍රත්‍ය වෙනවා. මේක සම්මාදිට්ඨි සූත්‍රයේදී ඊටාම ලස්සනට පැහැදිලි කරනවා. ඊළඟ ඡේදයේ කාම භව දිට්ඨි අවිජ්ජා යන සතර ආශ්‍රවයන්ගේ දිට්ඨි අවිජ්ජානුද ආශ්‍රවමයි. කාම භවයන් වෙන ගැනෙන්නේ තෘෂ්ණාවයයි ගත් විට අවිද්‍යාව තෘෂ්ණාවන් අවිද්‍යා තෘෂ්ණාවන් අවිද්‍යාවට ප්‍රත්‍ය වේ. අවිද්‍යාවෙහිම ඇතුළත් වන අයෝනිසෝ මනසිකාරය අවිද්‍යාවට ප්‍රත්‍ය වන අයුරුද ඒකේච භික්ඛවේ අක්ෂල ධම්මා සබ්බේතේ අයෝනිසෝ මනසිකාර මූලකා යනුවෙන් සියලු අකුසලයන්ට අයෝනිසෝ මනසිකාරය මුල් වන අයුරුද දැක්වේ. එතන එහෙමයි එතන පැහැදිලි කරන්නේ අයෝන් මේ ආශ්‍රව වලට කවුද ප්‍රත්‍ය වෙන්නේ කියලා ඇහුවොත් කියන්නේ අයෝනිසෝ මනසිකාරය. එතකොට අවිද්‍යාවට ප්‍රත්‍ය වෙන්නේ කවුද කියලා ඇහුවොත් ආශ්‍රව. එතකොට මේ අයෝනිසෝ මනසිකාරය කියන කාරණය ඒ සියලු දෙයකට ප්‍රත්‍ය වෙන ස්වභාවය තමයි පෙන්වුම් කරන්නේ අයෝනිසෝ මනසිකාරය. හරි එතනින් එහාට කියන්න මෙතනින් සංඛාරය ඉඳන් පටන් ගන්න. සෝමාත්මීය සංඛාරය ඉඳන් එතනින් එහාට පටන් ගන්න පුළුවන්. සංඛාරා සංසාරය සකස් කරන හරිගස්සන හේන් සංඛාරා නම් වේ. සංසාරය සකස් කරන හරිගස්සන හේන් සංඛාරා නම් වේ. එනම් කුසල් අකුසල් කර්මයි. කුසල සංඛාරා කාම රූප කුසල් 13යි. කාම සංස්කාර 8යි රූප සංස්කාර 5යි 13යි. අකුසල සංඛාර අකුසල් 12යි. ආනෙන්ජ සංඛාර අරූප කුසල් 4යි. ආනෙන්ජ යන ඉක්මනින් නොසැලෙන යනුයි. ඉක්මනින් නොසැලෙන යනුයි. එතකොට ඒ තමයි සංඛාර කාම රූප අරූප සංඛාරක තමයි උතර කිව්වේ. කාය සංඛාරා කාම කුසල් කාය සංඛාරා කාම කුසල් අකුසල් 20යි. වචී සංඛාරා කාම කුසල අකුසල් 20යි. මනෝ සංඛාරා ලෞකික කුසල අකුසල් 29යි. මේක අතින් පැහැදිලිද? කාම කුසල් කාය සංඛාර කාම කුසල අකුසල 20 කියන්නේ 12යි 8යි 20යි. 12යි. මෙතන 12යි වචී සංඛාරා කියන්නේ ඒකම. මෙතන එන්නේ 29 එන්නේ චේතනා ලෞකික චේතනා 29ම. කියන්නේ කුසල් 17යි 12යි. 17යි 12යි. අවිද්‍යා පත්‍ය සංඛාරා යන්නේ ගැනෙන්නේ මේ සංඛාර පමණකි. ඉතිරි සංඛාර ගැන ලබන දේශනාව බලන්න. ඒතර අවිද්‍යා පත්‍ය සංඛාර කියන්නේ මේ ටිකයි කාය සංඛාර, වචී සංඛාර, මනෝ සංඛාර මේ 20යි 29යි විතරයි.
එතකොට අවිජ්ජා පත්‍ය සංඛාරයන්ගෙන් ගැනෙන්නේ මේ සංඛාර පමණකි. ඉතිරි සංස්කාරයන් ගැන ලබන දේශනාව බලන්න. අවිද්‍යාව ප්‍රත්‍ය වීමෙන් සංස්කාර හටගැනේ. කුමන බලයක් උපකාර කොට එසේ සංස්කාර හටගැනේද? පුඤ්ඤාභි සංඛාරාති තේරස කාම රූප චේතනා. පුඤ්ඤාභි සංඛාර නම් කාම රූප කුසල චේතනා 13. තේසේ අවිජ්ජා ආරම්මන උපනිශ්‍ය වශයෙන් යතරහං පච්චයෝ හෝති. එම පුඤ්ඤාභි සංඛාරයන්ට අවිද්‍යාව ආරම්මන උපනිශ්‍රය යන ප්‍රත්‍ය ශක්තියෙන් උපකාර ලැබේ. පුඤ්ඤාභි සංඛාර 13 කියන්නේ කුසල රූප කුසල චේතනා 13. 8යි 5යි 13. ඒකට ඒ පුඤ්ඤාභි සංඛාරයන්ට අවිද්‍යාව ආරම්මන උපනිශ්‍රය යන ප්‍රත්‍ය ශක්තියෙන් උපකාර කෙරේ. ආරම්මන ප්‍රත්‍ය ශක්තිය යෙදීම. ප ဋ ාණ දේශනාවලින් මේ ප්‍රත්‍ය ශක්තියින් වෙන් කර ගැනීමට ඉගෙන ගන්න. අවිද්‍යාව අකුසලයකි. පුඤ්ඤාභි සංඛාර කුසලය. දැන් ආරම්මන ප්‍රත්‍යේ අකුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස යන වීති අනුව බැලිය යුතුයි. ආරම්මන ප්‍රත්‍ය පිළිබඳ ප ဋ ාණ දේශනාව බලන්න. එහි සෙක්ඛා පහීනේ කිලේසේ පච්චවෙක්ඛන්ති. සේකයෝ ප්‍රහීන කෙලෙස් ප්‍රත්‍යවේක්ෂා කරත්. සේකයන් අවිද්‍යාව සම්පූර්ණයෙන් ප්‍රහීන නොකරන හේයින් එම ප්‍රත්‍යවේක්ෂා කුසල ජවනයන්ට අවිද්‍යාව ආරම්මන ශක්තියක් දෙයි. වික්ඛම්හිතේ කිලේසේ පච්චවෙක්ඛන්ති. අවිද්‍යාවද විස්කම්බණය වන හේයින් එම ප්‍රත්‍යවේක්ෂා කුසල ජවනයන්ට අවිද්‍යාව ආරම්මන ශක්තියෙන් උපකාර කෙරේ. ඒක ටිකක් විස්තර කරන්න හොඳයි නේද සර්? මෙතන ආරම්භන ප්‍රත්‍යයේදී මෙන්න මේක විදිහට කරනවා. සික්ඛා පහීන කිලේසා පච්චවික්ඛිතේ. ඒ කියන්නේ ප්‍රහීන වුණ කෙලෙස් සේකයන් වහන්සේ ප්‍රත්‍යවේක්ෂා කරනවායි කියලා තියෙනවා. එතකොට සේකයන් මේ සේකයන් පහීන කෙලෙස් කියන්නේ කෙලෙස් අකුසල ප්‍රත්‍යවේක්ෂා වලින් කුසලයක් හැදෙනවා. එතකොට කෙලෙස් අරමුණු කරලා කුසලයක් හැදෙන අවස්ථාව ආරම්භන ප්‍රත්‍ය විස්තර කරන තැනදී අපි ඉගෙන ගත්තා. ඒක තමයි මෙතන කියන්නේ. අකුසලයක් අරමුණු කරලා කුසලයක් හැදෙනවා. අකුසලයක් අරමුණු කරන බෙදකොටම අවිද්‍යාව සහිත අකුසලයේ අරමුණු කරලා කුසලයක් හැදෙනවා. ඒක තමයි අවිද්‍යා ප්‍රත්‍යයෙන් සංස්කාර හැදෙන හැටි තමයි එතන පැහැදිලි කරන්නේ. පහින කෙලෙස කියන්නේ කෙලෙස් අකුසල ධර්ම. ඒ කියන්නේ ඒකේ අවිද්‍යාවත් එක්කලා සංප්‍රයුක්තයි. ඒක ප්‍රත්‍යවේක්ෂා කරනකොට කුසලයක් හැදෙනවා. ඒ අවිද්‍යාව ප්‍රත්‍ය වෙලා සංස්කාර හැදෙන හැටි කුසල සංස්කාර හැදෙන හැටි තමයි එතන පැහැදිලි කරන්නේ. ඊළඟට යන්න ඊළඟ පිටට යන්න ඕනේ නේද? වික්ඛම්බිත්තේ කෙලේශය පච්චවෙක්ඛන්ති. අවිද්‍යාවද විස්කම්බණය වෙන හේයින් එම ප්‍රත්‍යවේක්ෂා කුසල ජවනයන්ට අවිද්‍යාව ආරම්භන ශක්තියෙන් උපකාර කෙරේ. අන්නේකයි විදගත් අවිද්‍යාව ආරම්භන ශක්තියෙන් උපකාර කරන්නේ. ඊළඟට පුබ්බේ සුචිනානාති ඥානන්ති. පෙර පුරුදු කෙලෙස් කුසල ජවන් සිතින් දැනගන්නා විට අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දෙයි. පෙර පුරුදු කෙලෙස් කුසල ජවන් සිතින් දැනගන්නා විට අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දෙයි. සෙක්ඛාවා පෘතුජ්ජනාවා අකුසලං අනිච්චතෝ දුක්ඛතෝ අනාතතෝ විපස්සන්ති. සේකයන් හෝ පුදුන් අකුසලය අනිත්‍ය දුක්ඛ අනාත්ම විසින් විදර්ශනා කරන විට එම විදර්ශනා කුසලයන්ට මෝහය අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දෙයි. මුදුන්නු අකුසලයේ අනිත්‍ය දුක්ඛ වශයෙන් විදර්ශනා කරන විටත් ඒකේ අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දෙනවා කියන එකයි එතන කියන්නේ නේද සර්? මේ මෝහය කියන්නේ අවිද්‍යාව අරමුණු කරලා මෙයාලා කුසලයේ නිපදවනවා. ඒ අනිච්චතෝ දුක්ඛතෝ විපස්සන්ති. විපස්සනා කරනකොට කුසල හැදෙනවා.
හැදෙන්නේ අකුසලයේ අරමුණු කරලා. කියන්නේ අවිද්‍යාව හේතුවෙන් අවිද්‍යාව ප්‍රත්‍ය කොට කුසල සංස්කාරයන් හැදෙන අවස්ථාවක් වටාන ප්‍රකරණේ පෙන්වන හැටි. අන්න ඒක තමයි එතන පෙන්වන්නේ. මෙහි මෝහ අකුසලයක් පහළ වූ බව දත් යෝගියා මෝහය හෝ නොවැටීම මුලාවයයි යථාවසර සලක්කන වශයෙන් එවේලාවට වැටුණු ස්වභාව ලක්ෂණ වශයෙන් මෙනෙහි කරනකොට එම මෝහ අකුසලයාගේ ආරම්භන ප්‍රතිශක්තිය ලබා එම විදර්ශනා කුසලයෝ පහළ වේ. චේතෝ පෙරියාලම මෝහ අකුසලයෙන් යුත් අයෙකුගේ සිත පරසිද්ධාන්‍ය ධ්‍යාන අභිඥා කුසල්සිතෙන් දක්නා විට එම පංචම ධ්‍යාන කුසලයට අවිද්‍යාව ආරම්භන ශක්තියෙන් උපකාර කෙරේ. මෙතන චේතෝ පෙරියාලම කියන්නේ චේතෝ පරිඥානේන කියලා ඥාන ගොඩාක් එතන විස්තර කරනවා ආරම්භන ප්‍රත්‍යයේදී. අන්න ඒක යන තමයි මේ කියලා තියෙන්නේ චේතෝ පරිඥානයක් තමයි ඊට පස්සේ පෙරියාලම් කරලා තියෙන්නේ. අනික් ඥාන සියල්ල මේ විදිහටම සිද්ධ වෙනවා කියන එක තමයි මෙතන පැහැදිලි වෙන්නේ. වෙන කෙනෙකුගේ අකුසල සිත බලනවා නම් අභිඥාවෙන් එතකොට අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දෙන උපකාර කරනවා කියලා මෙතන කියන්නේ නේ සර්. අකුසල කන්දා චේතෝපරිය පෙරියාලම සමෝහසිත අරමුණු කරන චේතෝපරිය පුබ්බේ නිවාස යත්තා කමූපග අනාගතංශ යන රූපාවචර අවිද්‍යාදාන කුසලයන්ට අවිද්‍යාව ආරම්භන ශක්තිය ලබා දේ. එතකොට ඊළඟ උපනිෂය ප්‍රත්‍ය ශක්තියදීම මේ එක් කල විස්තර කරේ මෙතෙන්ට එනකල් ආරම්භන ප්‍රත්‍ය ශක්තිය ලැබෙන හැටි මෙතනින් පස්සේ උපනිෂය ප්‍රත්‍ය ලැබෙන හැටි තමයි විස්තර කරන්නේ. අකුසලෝ කුසලස්ස වීතිය බලන්න. එහි රාගං උපනිස්සාය දෝසං මෝහං මානං දිට්ඨි පත්තානං උපනිස්සාය දානං දේති. මේ අවිද්‍යාව දානාදී කුසලයන්ට උපනිශ්‍රය බලය ලබා දෙන අයුරුයි. මේ මඟ පෙන්වීමකි. ඉතිරි ප්‍රත්‍යයන් බලන අයුරු පමණක් දක්වනු ලැබේ. මෙතන පෙරියාලම් කරලා තියෙන්නේ මෙතන බොහෝ කොටස් තව තියෙනවා. ඒ ටික දානං දේති. ඔව් මෙතන දානං දේති සීලං සමාදේති ආදී තව ගොඩාක් කුසල කර්ම තියෙනවා. ඒ ටික ගැන තමයි පෙරියාලම් කරලා තියෙන්නේ. අකුසලෝ සහජාත හත අඤ්ඤමඤ්ඤ අට නිස්සය නැසයි කරන්නේ අපුඤ්ඤාභි සංඛාරාතේ ද්වාදස කුසල ආරම්භන පක්ෂක්ති අපුඤ්ඤාභි සංඛාරාතේ ද්වාදස කුසල චේතනා තේසං අවිජ්ජා හේතු දෙක ආරම්භන අධිපති අනන්තර සමනන්තර මට වැරදුනාද? උසේ වගේ අපුඤ්ඤාභි මෙතනනේ හරි සර් හරි සංකල්ප මේක අපි කළා සර් උපනිෂේ නිසා අපි කතා කළේ නෑ සර් හරි මෙතන මේක අපි කළේ නෑ සර් හරි මෙතනද උපනිෂේකස අපුඤ්ඤාභි සංඛාරති ඒකත් වෙන්න ඕන සර්. හරි. අපුඤ්ඤාභි සංඛාරති. උපතිය ප්‍රත්‍යක්තිය මේ හරි සර්. අපුඤ්ඤාභි සංඛාරති ද්වාදස කුසල චේතනා. තේසං අවිජ්ජා. එතකොට එතන හේතු ආරම්භන අධිපති අනන්තර සමනන්තර සහජාත අඤ්ඤමඤ්ඤ නිස්සය උපනිශ්‍රය ආසේවන සම්පයුක්ත අත්ති නැත්ති විගත අවිගත
පංචදසාදී යතරහම් පච්චයෝ හෝති. මේ 15 ප්‍රත්‍ය බලෙහි අකුසලෝ අකුසලස්ස වීතින් බලන්න. මෙසේ අවිද්‍යාව අකුසලයන්ට මෙතන අවිද්‍යාව අකුසලයන්ට ප්‍රත්‍ය වෙන හැටි ඒක අවිද්‍යාව අකුසලයන්ට ප්‍රත්‍ය වෙන හැටි මෙන්න මේ ප්‍රත්‍ය සියල්ලම බලන්න කියලා කියන්නේ. අපි ඉස්සල කරේ අවිද්‍යාව කුසලයටනේ මේ අවිද්‍යාව අකුසලයට ප්‍රත්‍ය වෙන හැටි. ඒත් මේ ප්‍රත්‍ය 15ෙම ඒක සිද්ධ වෙනවා. අකුසලෝ අකුසලස්ස ආනෙන්ජාබි සංඛාරති චතස්සෝ අරූප චේතනා තේසං අවිජ්ජා උපනිශ්‍ය වස්සේන ඒව පච්චයෝ හෝති. ආනෙන්ජාබි සංඛාර නම් අරූප කුසලයන්ට උපනිශ්‍ය ශක්තියෙන් පමණක් උපකාර කෙරේ. ආනෙන්ජ අරූප කුසලයන් අරූප කුසලයට උපනිශ්‍ය ප්‍රත්‍යයෙන් විතරයි හේතු වෙන්නේ. ආරම්භන ප්‍රත්‍ය වෙන්නේ නැහැ. අකුසලෝ කුසලස්ස වීති මෝහං දිට්ඨින් පත්තන්නං උපනිස්සාය ධානං සමාපත්තින් උපාදේති යන තන්හි මෝහාදී දුරු කිරීමේ අදහසින් අරූප කුසලයන් ඉපදෙවීමෙන් මෝහාදී අකුසලයන්ගේ උපනිශ්‍ය ශක්තිය ලබන්නේය. ලෝකෝත්තර කුසලයන් අවිද්‍යාව නැසුවෙන් පහළ වේ. එයින්ම එම කුසල චේතනාව කර්ම නැති කරන කර්මයයි. කර්මපත්‍ය බලන්නේ. මෙසේ ගැඹුරු සියුම් ධර්මයන් දැන විදර්ශනා වඩා ශාන්ත නිවන් සුවෙන් ලබත්තා. මෙතන කියන්නේ ලෝකෝත්තර කුසලයට ප්‍රත්‍ය වෙන්නේ නැහැ අවිද්‍යාව කියන එක තමයි එතන පැහැදිලි. හරි. එතකොට මේ කරේ කොහොමද අවිද්‍යාව සංස්කාරයන්ට හේතු වෙන්නේ උපකාර කරන්නේ කියන එක තමයි මේ පරිච්ඡේදයෙන් පෙන්වන්නේ. ඊළඟට දෙවෙනි එක සංඛාර පච්චා විඥාන. සංඛාරයේ කුමන බලයකින් විඥාණයට උපකාර වේද? ඉතිකෝ භික්ඛවේ සංඛාර පච්චා විඥානං. භික්ෂුවරණි මෙසේ සංස්කාර ප්‍රත්‍යයෙන් විඥානය හටගනී. සංඛාර කියන්නේ සංකත මහී සංකරෝතිති සංඛාරා. සසර විශේෂයෙන් සකස් කරනුයේ සංඛාර නම් වේ. සංකතං මහී සංකරෝතිති සංඛාරා. සසර විසින් සකස් කරනුයේ සංඛාර නම් වේ. දෙවදෑරු සංඛාර. එනම් අවිද්‍යා ප්‍රත්‍ය කොටගෙන හටගන්නා සංඛාරය සංඛාර ශබ්දෙන් හටගන්නා සංඛාරය කියා කොටස් දෙකයි. අවිද්‍යා ප්‍රත්‍ය කොට හටගන්නා සංඛාරය සංඛාර ශබ්දෙන් හටගන්නා සංඛාරය කියා. අපිව අවිද්‍යා පත්‍ය සංඛාර සංඛාර සන්දේන ආගත සංඛාරාති දුවිධ සංඛාරා. මේ අවිද්‍යා පත්‍ය සංඛාරා නම් පුඤ්ඤාභි සංඛාර 13යි අපුඤ්ඤාභි සංඛාර 12යි ආනෙන්ජබ්බ සංඛාර 4යි සාය සංඛාර 20යි වචී සංඛාර 20යි මනෝ සංඛාර 29යි. මේක තමයි අවිද්‍යා පත්‍ය සංඛාර කියන්නේ. පුඤ්ඤාභි සංඛාර 13යි අපුඤ්ඤාභි සංඛාර 12යි ආනෙන්ජබ්බ සංඛාර 4යි කාය සංඛාර 20යි වචී සංඛාර 20යි මනෝ සංඛාර 29යි. මෙතන පුඤ්ඤාභි සංඛාර කියනකොට 8යි 4 8යි 5යි 8යි 5යි. අකුසල් 12 ආනෙන්ජබ්බ සංඛාර කියන්නේ අරූප අවචර කුසල් 4. හරි. කාය සංඛාර 20 කියන්නේ කුසල් 8යි 12යි අකුසල් 12යි. 8යි 12 20යි. වචී සංඛාරත් ඒක ප්‍රමාණය මනෝ සංඛාර 29. ඔව්. මේක තේරුම් ගත්ත හැකි කාය සංඛාර කියන්නේ කායද්්වාරයෙන් සිදුවෙන අකුසල් 12යි කුසල 8යි. මේකත් කායද්්වාරයෙන් සිදුවෙන වචීද්වාරයෙන් සිදුවෙන කුසල 8යි අකුසල් 12යි. මනෝ සංඛාර කියන්නේ ඒ ලෞකික චේතනා 29. චේතනා 29. ඒ කියන්නේ කාය ద్వාර වචී ద్వාර මනෝ ద్వාර සියල්ලෙන්ම ලෞකික චේතනා 29. ඒ කියන්නේ 17යි 12යි. 17 කියන්නේ ලෞකික කුසල අකුසල් 12 ගත්තම 29. මෙහි පුඤ්ඤා පැහැදිලි නේද ඒක?
උස්සේතන පැහැදිලිද 29 29 ඉන්නේ 8යි 5යි 4යි 8යි 5යි 4යි 14යි ඊළඟට 12යි 12 කියන්නේ අකුසල් 12 තිබී යෙදෙන චේතනාව මෙහි පුඤ්ඤ අපුඤ්ඤ ආනෙන්ජය සංඛාරයන් 64 වෙනි පත්‍රිකාවේ කෙටියෙන් විස්තර කරන ලදී. චිත්ත සංඛාර යනුවෙන් එම කුසල අකුසල චේතනා 20ය. චිත්ත සංඛාරකේ කුසල අකුසල චේතනා 20. කාය වචන දෙකේ සම්බන්ධයක් නැතුව මනෝද්වාරයෙන්ම ඇතිවන අවස්ථාවන් මනෝද්වාරික වූ රූප අරූප කුසල චිත්තේ චේතනා 9ක්ගෙන චිත්ත සංඛාර 29යි ගණන් ගනු ලැබේ. 20යි 29 කියන්නේ ඒක අර කුසල් 8යි අකුසල් 12යි රූප 5යි අරූප 4යි ඒ තමයි 29 වෙන්නේ. මේ කාය සංඛාරයෙන් කයින් සිදුවන කාමාවචර කුසල 8යි අකුසල් 12යි ගැනේ. මේවා කාය ద్వාරයෙන් දාන ආදී කුසල චේතනා හා ප්‍රාණඝාත ආදී අකුසල චේතනා කරන අවස්ථාව සලකා ගත යුතුයි. වචී සංඛාරයන්ගෙන් වචනයේ සිදුවන කුසල් අකුසල් 20ම ගත යුතුය. චිත්ත සංඛාර යනුවෙන් එම කුසල අකුසල චේතනා 20 කාය වචන දෙකේ සම්බන්ධයක් නැතුව මනෝද්වාරයේම ඇතිවන අවස්ථාවන් මනෝද්වාරික වූම රූප අරූප කුසල සිත්ති චේතනා 9ක්ගෙන චිත්ත සංඛාර 29ක් ලෙස ගණන් ගනු ලැබේ. ඒක පැහැදිලි නේද? මෙසේ ద్వාර ભેදයෙන් 69ක් වූ එහෙත් ඊට සඳහන් පුඤ්ඤ අපුඤ්ඤ ආනෙන්ජය යන වශයෙන් 29ක් වූ චේතනා කර්මය සසර සකස් කරන හේයින් සංස්කාර බව මේ සංස්කාරයන් හා සංස්කාරයන්ගෙන් සකස් වෙන භවයේ ඇති විහිසුණුකම දරුණුකම දුකක්ම බව අවිද්‍යාවෙන් වැසී ඇතෙයින් අවිද්‍යාව නිසාම මේ සංස්කාරයන් කර්මයන් රැස් වෙන බවද වටහා ගත යුතුය. ద్వාර ભેදයෙන් 69ක්. ඒ කියන්නේ 20යි 29යි නේද? 69 කියන්නේ. හරි. කාය සංකාර එතන 20යි වචී සංකාර 20 කාය සංකාර 20යි වචී සංකාර 20යි චිත්ත සංකාර 29යි. ඒක තමයි 69. මේ ద్వාර ભેදයෙන් 69ක් වූ එහෙත් ඊට සඳහන් පුඤ්ඤ අපුඤ්ඤ ආනෙන්ජය වශයෙන් 29ක් වූ චේතනා කර්මය සසර සකස් කරන හේයින් සංස්කාර බව මේ සංස්කාරයන් හා සංස්කාරයන්ගේ සකස් වෙන භවයේ ඇතින විහිසුණුකම දරුණුකම දුකක්ම බව අවිද්‍යාවෙන් වැසී ඇතෙයින් අවිද්‍යාව නිසාම මේ සංස්කාරයන් කර්මයන් රැස් වෙන බව වටහා ගත යුතුය. මේක හරි වැදගත් මෙන්න මේ ටික. සංස්කාර කියන්නේ මෙන්න මේ හේතුවෙන් කියන එක තමයි පැහැදිලි වෙන්නේ. ద్వාර ભેදයෙන් 69ක් මේ 29ම තමයි 29 චේතනාවම තමයි සර් මේ සංස්කාර කියලා කියන්නේ කියන එකයි මෙතන තියෙන්නේ නේ. සංස්කාර සසල සකස් කරන්නේ මේකෙන්. තවද සංස්කාර කොටස් 4කට බෙදා ඇත. සංකත සංඛාර, අபிසංකත සංඛාර, අபிසංකරණ සංඛාර, පයෝගාපි සංඛාර යනුවෙනි. සංකත සංඛාර, අபிසංකත සංඛාර, අபிසංස්කරණ සංඛාර, පයෝගාපි සංඛාර යනුවෙනි. දැන් ඊළඟ සංකත සංඛාර තමයි දැන් විස්තර කරන්නේ. අනිච්ඡාවත සංඛාර සබ්බේ සංඛාරා අනිච්ඡාවත සංඛාරා සබ්බේ සංඛාරා අනිච්ඡාති යනාදී දේශනාවන්හි දක්වන ලද ප්‍රත්‍යයෙන් හටගත් සියල්ල සකස් වූ සියල්ල සංකත සංඛාරයි. අනිච්ඡාවත සියල්ලම නිවන හැර අනිත් සියල්ලම ප්‍රත්‍යයෙන් හටගත් සියල්ලම සකස් වූ සංඛාරයි. මේදී ස්වභාවයෙන් පහළ වන පොළව පර්වත ගස් ගල් ආදී සියල්ලම සංකතයි. කර්මයන් හා ක්‍රමයෙන් නොවු සියල්ලම හට ගන්නා ලදී. පොළව ගර්භතගත ඒවා කර්මයෙන් නෙවෙයි නේද? ඒකයිනේ කර්මයන් හා කර්මයෙන් නොවු සියල්ලම සංකතයි. වාට පැන්නස ඒක. නෑ හරි අபிසංකත සංඛාර. අபிසංකත සංඛාර. කර්මයෙන් හටගත් තුන් භූමියේ රූප අරූප සියල්ලම අபிසංකත සෙයින් සකස් කළ සංඛාර නම් වේ. අபிසංකත කියන්නේ කර්මයෙන් හටගත් තුන් භූමියේ රූප අරූප සියල්ලම අபிසංකත වෙසින්ම සකස් කළ සංඛාර නම් වේ. ඒ මෙතන අபிසංකත කියන්නේ අභි කියන්නේ විශේෂයෙන් සකස් කරන ලද. අන්න ඒක තමයි අபிසංකත සංඛාර.
අபிසංකරණ සංකාර කියන්නේ තුන්වෙනි එක තුන් භූමියේ කුසල් අකුසල් චේතනා අபிසංකරණය විශේෂයෙන් සකස් කර ගන්නා වූ සංකාරය. අවිජ්ජා පත්‍ය සංකාරය යනුවෙන් කියවෙනුවේ කර්මයෝය. අවිජ්ජා පත්‍ය සංකාරයන් කියන්නේ චේතනාවනේ අපේ ඒ චේතනාව විශ්නා වෙන්නේ කියලා ඒක තමයි මෙතන කිය. අபிසංකරණ සංකාර දෙකේ අபிසංකත කියන්නේ සංකාර සකස් වුණු ඒ කියන්නේ විපාක තෙරුවන් සරණයි සර්ගේ හඳ පොඩ්ඩක් අපිට ඇහිලා මදිස්සේ චුට්ටක් මේ සමා වෙන සේරක මේ අමාරුත් දන්නේ නැහැ අபிසංකත කියන්නේ අපහසු ඇති කියලා මට හිතෙනවා. අபிසංකත කියන්නේ සකස් වුණු ඒ කියන්නේ විපාක කර්මයන් නිසා සකස් වුණු බව තමයි විපාක. අபிසංකත අபிසංස්කරණය කියන්නේ සකස් කරන්නා වූ ඒ කියන්නේ කර්ම එන්නේ අபிසංස්කරණය තවදුරටත් සංකාර ඇති කරන ස්වභාවය තමයි අபிසංකරණ. මේ වචන දෙකේ තේරුම ගන්න. අபிසංකරණ කියන්නේ එතන කුසල සහ අකුසල කර්ම තමයි අபிසංස්කරණ. බලන්න මේක කියවගෙන යනකොට තේරෙයි උඩේ අபிසංකත කියන්නේ විපාක කර්මෙන් හටගත්. මම ඒකයි කියවන අபிසංකත සංකාර කර්මෙන් හටගත් තුන් භූමියේ රූප අරූප සියල්ලම අபிසංකත ශ්‍රේෂයෙන් සකස් කළ සංකාරණ වේ. අபிසංකරණ සංකාර තුන් භූමියේ කුසල අකුසල චේතනා අபிසංකරණක විශේෂයෙන්ම සකස් කර ගන්නා වූ සංකාරය. අවිජ්ජා පත්‍ය සංකාරයන් කියවෙන්නේ කර්මයෝය. මෙතන විශේෂයෙන් සකස් කරන්නා වූ මෙයා විසින් තමයි සකස් කරන්නේ. අபிසංස්කරණයන් කරන්නේ කුසල් සහ කුසල් අකුසල චේතනා. ප්‍රයෝගාපී සංකාර කායික චෛසික වීර්ය ප්‍රයෝගාපී සංකාර නාමෙන් ගැනේ. කායික චෛසික වීර්ය ප්‍රයෝගාපී සංකාර නාමෙන් ගැනේ. යාවතිකා අபிසංකරස්ස ගති යම්තාග්දුර යෑමට සකස් කිරීමක් වීර්යයක් වූයේද ඒතාක් ගොස් රෝදේ ඇණය ගැසුවාමෙන් නැවතුනේය යන මේ දේශනාවේ අபிසංකාර යනු වීර්යයි. එය ප්‍රයෝගාපී සංකාර නම් වේ. ඒක කායික චෛසික වීර්යය. මේ සතර සංකාර ශබ්දෙන් ගන්නා සංකාරයි. මේ සතර සංකාර ශබ්දෙන් ගන්නා සංකාරයි. එහෙත් මෙහි අபிසංකරණක සංකාර නම් කර්මයයි. අபிසංකත නම් කර්මයෙන් හටගත් විඥාන නාම රූපාදී සියල්ලයි. සංකත සංකාර නම් කර්මයක් නැති ගස්වැල් ආදී සියල්ල ඇතුළත් කර්මයෙන් හෝ ස්වභාවයෙන් හටගත් සියල්ලයි. ප්‍රයෝගාපී සංකාර නාමෙන් කුසල අකුසල කර්මයක් හෝ ක්‍රියාජවනයක් යෙදෙන සිතේ වීර්ය ගැනීම. එතන පැහැදිලි වෙන්නේ මේ සංඛාර විග්‍රහයේදී අபிසංකත කියන්නේ කර්මෙන් හටගත් අபிසංස්කරණ කියන්නේ කර්මෙමයි. ප්‍රයෝගාපී කියන්නේ වීර්ය. ඒක දෙකටම අයිති නැහැ. සංස්කාර කියන්නේ සංකත සංකාර කියන්නේ නිර්වාණය ප්‍රඥප්තිය හැර සියල්ලම. තවද චූල වේදල්ල සූත්‍රයේ සංඥා වේදිත නිරෝධං සමාපච්ඡන්නස්ස යන පාඨයේ සංඥා වේදිත නිරෝධයට හෙවත් නිරෝධ සමාපත්තියට සම්වදින්න උන්ට පළමු කොට වචී සංකාරය නැති වේ. යනාදී දේශනාවන්හි වචනය ගැනේ. පස්සම්බය කාය සංකාර යනාදී සතිපට්ඨාන දේශනාවේද කාය සංකාරන්ති කෝ ආවුසෝ අස්සාය පස්සාවසෝ යනාදී තනීද ආශ්වාස ප්‍රශ්වාසයේ කාය සංකාරය වලින් ගන්නා ලදී. මෙතන චුල්ල වේදල සූත්‍රයේදී සංකාරන අතර තිරුවන් සරණයි චුල්ල වේදල සූත්‍රයේදී මතක තියාගන්න සංකාර තුනක් කියනවා. එක කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර. චිත්ත සංකාර. වචී සංකාර කියන්නේ විතක්ක ਵਿਚාර. දෙවෙනි ධ්‍යානෙට යනකොට ඇති වෙනවා.
කාය සංකාර කියන්නේ ආස්වාස් ප්‍රාස්වාස හතරවෙනි ධානයේදී නැති වෙනවා. චිත්ත සංකාර කියන්නේ වේදනා සංඥා ප්‍රධාන කොට ඉදිරි චෛතසික ඒක නැති වෙනවා. මේ සංඥා නා සංඥා යතනේදී මේ සංකාර තුන ගැන තමයි මේ කතා කරේ. ඒක වෙනත් ආකාරයක සංකාර විග්‍රහයක්. වචී සංකාර, කාය සංකාර, චිත්ත සංකාර කියලා මේ චුල්ල වේදාල සූත්‍රයේදී විස්තර කරනවා. අපි යම් ප්‍රකරණේ සංකාර විග්‍රහ කරන්නේ ඒ ආකාරයටමයි. පස්සම්බයං කාය සංකාරණාදී සතිපට්ඨාන දේශනාවේදී කාය සංකාරාන්තිකෝ ආවුසෝ ආස්වාස ප්‍රස්වාසෝ යනාදී තන්හිද ආශ්වාස ප්‍රස්වාසයේ කාය සංකාර වෙනින් ගන්නා ලදී. මෙසේ අනේක ප්‍රකාර සංකාරණ අතර අවිද්‍යා ප්‍රත්‍යයෙන් ගන්නා ලද සුසල සංකාරාදී නාමයන්ගෙන් හා අபிසංකරණයක නාමයෙන් ගන්නා ලද සංස්කාරයෝම සංකාරපච්චය විඥානයි යන මෙහිදී ගන්නා ලදහු. ගන්නාම අවිද්‍යා මෙතන පස්සම්බයං මෙතන ගන්නේ සංකාරපච්චය විඥානං කියන තැන ගන්නේ අර 29මයි. ඒකයි කියන්නේ. අර 29 චේතනා 29 චේතනා 29 අවිද්‍යා පදට්ඨාන අවිද්‍යා පද චේතනාව එළඹ සිටීම චේතනා පච්චුපට්ඨාන චේතනාව එළඹ සිටීම අවිද්‍යා පදට්ඨාන අවිද්‍යාව ආධාරය මේ අபிසංකරණක ලක්ෂණ සංකාර අபிසංස්කරණයකවත් සංකාරයන්ගේ ලක්ෂණ සංකාරයන්ගේ ලක්ෂණ ආදී අபிසංකරණක ලක්ෂණ සංකාර අபிසංස්කරණයකවත් විශේෂයෙන් සකස් කිරීම ලක්ෂණ කොට ඇත්තේ සංස්කාරය ආයුවනසු කර්ම රැස් කිරීම කෘත්‍යයි චේතනා පච්චුපට්ඨාන චේතනාව තමයි පච්චුපට්ඨාන එළඹ සිටීම අවිද්‍යා පදට්ඨාන අවිද්‍යාව තමයි ආධාරය ඒක තේරුණා නේද අபிසංස් ලක්ෂණ රසය පච්චුපට්ඨාන පදට්ඨානේ හතරේ විස්තර කෙරේ විඥාන විඥානාති කෝ භික්කවේ තස්මා විඥානන්ති උච්චති දැනගනුයි මහණෙනි එහෙයින් විඥානයයි කියනු ලැබේ දැනගනුයි මහණෙනි මේ විඥානයයි කියනු ලැබේ මේ සංස්කාර ප්‍රත්‍යවීම විඥානයයි කියනු ලබන්නේ ප්‍රතිසන්දි ප්‍රවෘත්තිශීල විපාක ලෝකෝත්තර හැර විඥානයයි ධාතු කතා අටුවාවේ කියන ලදී සංස්කාර ප්‍රත්‍යවීම මේ කියන්නේ ලෞකික විපාක 32 ගැන තමයි මෙතන කියන්නේ. සංස්කාර ප්‍රත්‍යයෙන් විඥානය කියන තැන අපි ධාතු කතාවේදී 32යි ගන්නේ විපාක විඥාන. ඒ 32 ගැන තමයි කතා කරන්නේ. දැන් සංඛාරපච්චය විඥානන්ති පටිසන්ධියං පවත්තේච සබ්බම්පි විපාක විඥාන. සංඛාරපච්චය ලෝකෝත්තර විපාක එවෙලේම පහළවන එයින්ද ඒවා මතු භවයන් සකස් කරන අවිද්‍යා තෘෂ්ණාවෙන් සිද්ධ පහළවන හේින්ද සංස්කාර ප්‍රත්‍යයෙන් හටගන්නා විඥානයයි ගනු නොලැබේ. ලෝකෝත්තර විපාක ගන්නත්තේ ඒකින්ද තමයි. ලෝකෝත්තර විපාක ගන්නත්තේ මෙන්න මේ කාරණේ නිසා. ඒත් ලෝකෝත්තර විපාක ඉතින්ද ගන්නෙ නැහැ. ලෞකික විපාක 32 විතරයි ගන්නෙ. කුමන සංකාරයන් පත්‍යවීමෙන් කුමන විඥානයක් හටගැනේද? කාමාවචර පුඤ්ඤාභි සංඛාරම් ප්‍රත්‍යවීමෙන් කුසල විපාක වූ චක්කු විඥාදී පසද. කාමාවචර පුඤ්ඤාභි සංඛාරම් ප්‍රත්‍යවීමෙන් කුසල විපාක වූ චක්කු විඥාදී පසද. සම්පටිච්ඡනා සම්තේන දෙකද කාමාවචර මහ විපාක 8යි විඥාන 16ක්ද. රූපාවචර විපාක විඥාන 5යි මෙසේ විඥාන 21ක් පහළ වේ. මේක පැහැදිලිද? මේක පැහැදිලිද? මේක කාට හරි පැහැදිලි කරන්න පුළුවන්ද තවත් මාත්මියකට? කාමාවචර පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න සර්. කාමාවචර පුඤ්ඤාභි සංකාර. ඒ කියන්නේ කුසල සිත් සංකාර. කුසල 8යි රූපාවචර 5යි. නිසා ඇති වෙන්නේ මොනවද කියලා කියනවා.
කුසල 8යි රූපාවචර 5යි නිසා ඇති වෙනවා පුඤ්ඤාභි සංකාරය. පුඤ්ඤාභි සංකාරය කියනකොට අපි ගන්නේ කාමාවචර 8යි රූපාවචර 5යි. එතකොට කුසල විපාක චක්කු විඥානේ ආදී 5 චක්කු සෝත ගාන ජීවාකාර සම්පටිච්ඡන 2 සම්තිරණ 2 එතකොට කාමාවචර මහා විපාක 8 විඥාන 16 රූපාවචර විපාක 5 කියන්නේ විඥාන 21 15. ඒක පැහැදිලි නේද? මේක පැහැදිලි පැහැදිලි මම හිතන්නේ. මේක අපි අර දන්න කාමාවචර පුඤ්ඤාභි නිසා. හරි. කාමාවචර පුඤ්ඤාභි 13 නිසා මේ මේ 21ක් විපාක ලැබෙනවා. මේ 16 හැදෙන්නේ කොහොමද? 16 ලැබෙන චක්කු විඥාන 5යි කුසල චක්කු විඥාන 5යි සම්පටිච්ච සම්තිර්ණ 2 ගානේ කුසල කාමාවචර මහ විපාක 8යි. අන්න හරි. 5යි 8 විඥාන 10 රූපාවචර විපාක විඥාන 5ද මෙසේ විඥාන 21ක් පහළ. අපුඤ්ඤාභි සංඛාරය ප්‍රත්‍යවීමෙන් අකුසල විපාක විඥාන සහ පහළ වේ. විඥාන 7. එතකොට අර චක්කු විඥාදී 5යි සම්පටිච්ච සම්තිර්ණ 2යි 7. හරිනේ සයික. හරි. ආනිඤ්ඤාභි සංඛාර නිසා සතර රූප විපාක විඥාන පහළ වේ. ආනංස අරූප විපාක 4. මෙම සතරාකාර විඥානයන් ප්‍රවෘත්ති විපාක ප්‍රසන්න විපාක වශයෙන් දෙවදෑරුම් වේ. එක පැහැදිලි නේ ප්‍රවෘත්ති විපාකයි ප්‍රසන්න විපාක. මේ විඥානයට සංස්කාරය ආරම්භන උපනිශ්‍රේණ ප්‍රතිශක්තියේ උපකාර වේ. මේ සංස්කාර මෙතන මේ විඥානයන්ට සංස්කාරයෝ ක්‍රම දෙකකට උපකාර කරනවා. ආරම්භන ප්‍රත්‍ය සහ උපනිශ්‍රේ ප්‍රත්‍ය. අන්නේ ප්‍රත්‍ය දෙකෙන්ම උපකාර කරනවා කියන එක තමයි මේ පැහැදිලි කරන්නේ. මේක ප්‍රත්‍ය දේශනාවට සම්බන්ධ කරන්නේ එහෙමයි. එතකොට විඥානයන්ට සංස්කාරය උපකාර කරනවා ආරම්භන ස්වභාවයෙන් සහ උපනිශ්‍රේ ස්වභාවයෙන්. මෙහි සංස්කාර නම් කුසල අකුසල චේතනාය. විපාක විඥානයන් අව්‍යාකෘතය. එහෙත් ආරම්මන උපනිශ්‍රේ පත්‍යයන්ගේ කුසලෝ අභ්‍යාකතස්ස අකුසලෝ අභ්‍යාකතස්ස යන වීතින් අනුව සංස්කාරය කුමන බලයකින් විඥානන්ට උපකාර වෙද්දැයි බැලිය යුතුය. ආරම්මන උපනිශ්‍රේ ප ဋ ාණ දේශනා බලන්න. මේ අපි කරපු එක නේද? ඒ අර කුසල විද්‍යාව අකුසල විද්‍යාව බලන්න. ස්ක්‍රීන් එකට මොකක්ද ආරයි. ආරම්මන කුසලෝ අභ්‍යාකතස්ස යන වීතියේ අරහා මග්ගා උට්ඨහිත්වා යන අනුවාදයේ සිට ප්‍රත්‍යවේක්ෂා කිරිය සිතා විදර්ශනා කර සිට උසාසිතින් යුක්ත වූවන්ගේ සිත බලන චේතෝපරිය කිරිය සිට මෙහි නොගැනේ. ආරම්මන කුසලෝ අභ්‍යාකතස්ස යන වීතියේ අරහා මේ ටික අදාළ වෙන්නේ නැහැ කියන්නේ ආරම්භ කුසලෝ අභ්‍යාකතස්ස කියන්නේ කුසලෝ අභ්‍යාකතස්ස කියන තමයි මේක ගැලපෙන්නේ කුසලෝ අභ්‍යාකතස්ස කියන ආරම්භන ප්‍රත්‍යයටයි ආරම්භන ප්‍රත්‍ය කුසලෝ අභ්‍යාකතස්ස කියන එකට මෙන්න මේවා ටික අදාළ වෙන්නේ නැහැ කියනවා මේ විදර්ශනා කිරියසිත ආදිය අනික් ඒවා අදාළ වෙනවා මෙතන ඉඳන් අදාළ වෙනවා ශික්ඛාවා පෘතුජනාවා කුසලයන් යන අනුවාදයේ සිට කුසලයේ අරමුණු කොට ඇතිවන විදර්ශනා කුසලයන්ගේ විපාකද කුසලයේ ආස්වාදයේ කිරීමෙන් ඇතිවන අකුසල විපාක තදාරම්මණයට හා ආකාසානංචායතනය ආකින්චායතනයේ කුසලයන් පිළිවෙලින් විඥානංචායතන නේව සංඥා නාසඤ්ඤායතන විපාකයන්ටද ආරම්මන ප්‍රතිශක්තිය උපකාරණ කරන බව වටහාගත යුතුය.
එතකොට මේ කියන්නේ මේ ආරම්භන ප්‍රත්‍යයේදී අපි කියපු කාරණයක් තමයි මේ කියන්නේ. විපාක මෙතන කොටස් දෙකක් තියෙනවා. මේ කොටස කියන්නේ කුසලය අරමුණු කොට ඇති වෙන විදර්ශනා කුසලයන්ගේ විපාකය. ඒක ආස්වාදනය කිරීමෙන් ඇති වෙන අකුසල විපාක තදාරම්භය. මේ අපි මේක ආරම්භන ප්‍රත්‍යයේදී කරන විභාගයක් තමයි කොහොමද මේ විපාකයන්ට සංස්කාරයන් විපාක විඥානයන්ට සංස්කාරයන් උපකාර කරන හැටි අපි එහෙමනම් එතෙන්ට ගිහිල්ලා තමයි ඒක බලන්න ඕනේ. මේකත් මෙතන ගැඹුරුයි. ආරම්භන ප්‍රත්‍යශක්තියෙන් උපකාර කරන හැටි තේරුම් ගන්න. මෙසේ අකුසලය ශේක පෘථග්ජනයන් විසින් අකුසලයේ අරමුණු කොට විදර්ශනා වඩන කල්හි එම කුසල ජවන සංස්කාරයන් තදාලම්බණයටද අකුසලයේ ආස්වාදනය කරන කල්හි එම අකුසල සංස්කාරයන් තදාලම්බණයටද ආරම්භන ප්‍රත්‍යක්ෂ ඵලයෙන් උපකාර වන බව සැලකිය යුතුයි. විදර්ශනා කරන කුසල ජවනටයි ආස්වාදනය කරනකොට අකුසල සංස්කාර තදාලම්බණයටයි ආරම්භන ප්‍රත්‍යබලය උපකාර වනවා කියන එක. මේක අපි එතෙන්ට ගියොත් අපිට බැලුව හැකියි. ඒකට පැහැදිලි කරන්නේ සර්. මොකද සර්? එතෙන්ට ගියොත් ඒ ප්‍රත්‍යයේ කොටසට ගියොත් අපිට මේක පැහැදිලි වෙනවා මේ තදාරම්භණයට කොහොමද මේක උපකාර කරන්නේ කියලා. තදාරම්භණය කියන්නේ විපාක සිතක්. සංස්කාරයෝ තදාරම්භණයට උපකාර කරන හැටි. උපනිෂ්ඨපත්තේ කුසලෝ අභ්‍යාකතස්ස විතියේ ප්‍රකෘති උපනිෂ්ඨේ සද්දා සීල සිත සුත ත්‍යාග ප්‍රඥාන කුසලයන් කායික සුඛ දුක්ඛ විපාකයන්ටද කුසල කර්මය ප්‍රතිසන්දි ප්‍රවෘත්ති සියලු විපාකයන්ටද උපනිෂ්ඨ ශක්ති බලෙන් උපකාර වේ. මම ආයි කියවන එක උපනිෂ්ඨපත්තේ කුසලෝ අභ්‍යාකතස්ස විතියේ ප්‍රකෘති උපනිෂ්ඨේ සද්දා සීල සුත ත්‍යාග ප්‍රඥාන කුසලයන් කායික සුඛ දුක්ඛ විපාකයන්ටද කුසල කර්මය ප්‍රතිසන්දි ප්‍රවෘත්ති සීල විපාකයන්ටද උපනිෂ්ඨ ශක්ති බලයෙන් උපකාර වේ. මෙතන කුසලෝ අභ්‍යාකතස්සනේ කුසලයේ කියන්නේ සංස්කාරය. අභ්‍යාකතස්ස කියන්නේ විපාක විඥානය. විපාකස. එතකොට කුසලයක් කියන්නේ සංස්කාරය කොහොමද විපාකයට උපකාර කරන්නේ කියන එක තමයි මෙතන කියන්නේ. කුසලෝ අභ්‍යාකතස්ස. මේක ගිහිල්ලා බැලුවොත් පේනවා මේ විදියට මෙතන කුසලයක් කරලා කුසලයේ හේතුවෙන් අභ්‍යාකතයක් උපදවනවා. පකතෝපනිස්සේදී උපදවන ආකාරය තමයි මෙතන පැහැදිලි කරන්නේ. අකුසලෝ අභ්‍යාකතස්ස වීතියේ ප්‍රකෘති උපනිශ්‍රයේ රාග දෝෂ මෝහ මාන දිට්ඨි පත්තනාවන් කායික සුඛ දුක්ඛ විපාක විඥානයන්ටද අකුසල කර්ම ප්‍රවෘත්ති ප්‍රසන්න විපාකයන්ද මෙසේ උපනිශ්‍රේ ප්‍රත්‍යබලයෙන් වන සංකාර පච්චය විඥාන බව සැලකිය යුතුයි. විඥානය ප්‍රවෘත්ති ප්‍රසන්න වශයෙන් පහළ වන අයුරු ලබන දේශනාව බලන්න. මෙසේ සංස්කාරයන් හේතු කොටගෙන විඥානයන්ගේ පහළවීම දැන සංස්කාර නිරෝධයෙන් විඥාන නිරෝධ වන බව වටහාගෙන සංස්කාරයන් අනිත්‍ය ආදී වශයෙන් විදර්ශනා වඩා සංකාර නිරෝධයේ ශාන්ත නිවන අවබෝධ කෙරෙත්තා. මේ දේශනාව ඊටම ගැඹුරු දේශනාවක්. කොහොමද ප ဋ ාණ ප්‍රකරණයේ තුලින් පටිච්ච සමුප්පාදයේ දකින්නේ කියන එක තමයි උතන විස්තර කරන්නේ. පටිච්ච සමුප්පාදයේ අංග 12ට කොහොමද ප්‍රත්‍යෝත්පන්නාකාරයේ බෙදන්නේ කියන එක තමයි පැහැදිලි කරන්නේ. මේක නැවත අපි සාකච්ඡා කරමු පස්සේ වතාවක. උසසට සනිපුන්හමස මේක වැදගත් පාඩමක් වගේ හිතා. මේක හරිය වැදගත්. මේක මෙතන තියෙනවා මේකත් කියවන්න. සංඛාර පච්චය විඥානං කර්මය හා විපාකය. කර්මය කුමන බලයකින් විපාක විඥානයට උපකාර වේද?
තත්ත කතමං සංඛාර පච්චය විඥානං චක්කු විඥානං සෝත විඥානං ගාන විඥානං ජීවා විඥානං කාය විඥානං මනෝ විඥානං ඉදම් උච්චති සංඛාර පච්චය විඥානං. ඒ සංඛාරපත්යෙන් හටගන්නා විඥානයේ කවරේද? චක්කු විඥානයේ සෝත ගාන ජීවා කාය මනෝ විඥානයයි මේ සංස්කාරපත්යෙන් හටගන්නා විඥානයයි කියන ලැබේ. විඥාන හයක් සංස්කාරපත්යෙන් හටගන්න. විඥාන විඥානයේ ලක්ෂණ විඥාන විඥානයේ ලක්ෂණ කොට ඇත්තේ විඥානයයි. රසය පුබ්බංගම රසං පෙරටු යාම කෘත්‍යයයි. විඥානය කියන්නේ දැන ගැනීම. විඥානය කියන්නේ දැන ගැනීම. රූපයක් දැන ගැනීම. රූපේ හඳුනා ගැනීම නෙවෙයි. හඳුනා ගැනීම කියන්නේ සංජානන. මේක විඥානන. ලක්ෂණය. විඥානය කියන්නේ විඥානන ස්වභාවය. හරි. රසයට පුබ්බංගම රසං පෙරටු යාම කෘත්‍යයයි. පටිසන්ධි පච්චුපට්ඨාන ප්‍රසන්ධියේ එළඹ සිටින ආයුරුයි. සංඛාර පදට්ඨාන වත්තාරම්මනම් පදට්ඨානම් වා සංඛාර වස්තු අරමුණ හා ආධාරයයි. ඒත ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන ඒ විස්තර කළේ. සිතෙන් මේක හරි වැදගත් මේ විසුද්ධි මාර්ගයේදී නිතරම හැම ධර්මයක්ම ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන ආකාරයටමයි විස්තර කරන්නේ. ඒ කියන්නේ හරියටම ධර්මය අඳුර ගන්න නම් ඒ ලක්ෂණ හතර දකින්න ඕනේ. ඒ විදිහට තමයි මෙතන විස්තර කරන්නේ. සිතෙන් අරමුණු විඥානනය දැන ගැනීම කරන නිසා සිත විඥානනාව වේ. මෙහි ලෞකික විපාක සිත් 32යි. සංඛාර ප්‍රත්‍යයෙන් හටගන්නා විඥාන සිත්ය. සංස්කාර නම් කර්මයයි. එම කර්ම කලෙහි එවෙලේ විද්‍යාමාන හෝ අවිද්‍යාමානයයි නොගත යුතුය. ඒවා ප්‍රසන්දි ප්‍රවෘත්ති යන දෙආකාරයකින්ම විපාක දෙයි. එහි ප්‍රවෘත්ති විපාක පමණක් 13ක්. මේ මූසිත 13 ප්‍රවෘත්ති විපාක. ප්‍රවෘත්ති ප්‍රසන්දි ප්‍රවෘත්ති දෙපස් විඥාන 10යි සම්පටිච්ඡන 2යි සෝමනස් සම්තීර්ණයයි. ඒක තමයි ප්‍රවෘත්තියට තියෙන සිත් 13. ප්‍රවෘත්ති ප්‍රසන්දි සම්තීර්ණ 3යි මහ විපාක 8යි මහගත විපාක 9යි 19යි. මෙතන මේ ප්‍රවෘත්ති ප්‍රතිසන්දි කියලා ඇසරක් දාලා තියෙනවා. ඒ සම්තීර්ණ දෙක ප්‍රවෘත්තියට බලපානවා. ප්‍රතිසන්දියටත් බලපානවා. ඒකින්ද තමයි මෙතන සම්තීර්ණ දෙක ප්‍රවෘත්තියට බලපානවා. සෝමනස් සම්තීර්ණ ප්‍රවෘත්තියට පමණයි. ප්‍රතිසන්දියට නැහැ. අපි දන්නවනේ මේ සම්තීර්ණ දෙකෙන් මේ අහේතුක උප්පත්තිය ලබා ගන්න. ඒකින්ද තමයි ප්‍රතිසන්දියට වෙట్లా. ඒ දෙකම ප්‍රවෘත්තියටත් බලපානවා. ඒකින්ද තමයි ප්‍රවෘත්ති ප්‍රතිසන්දි කියලා දෙකටම දීලා තියෙන්නේ. අනික එක මේ මහ විපාකයට ප්‍රවෘත්තියට එන්නේ නැද්ද? නෑනස විපාකෙන්නේ ප්‍රතිසන්දියටනේ. ඇයි එනවනේ? ඇයි මේ භවංග සිත් එන්නේ නැද්ද? තදාරම්මනේ එන්නේ නැද්ද? තදාරම්මනේ. තදාරම්මනයි භවංග වශයෙන් මේ මහ විපාකටත් ප්‍රවෘත්තියට එනවා. ඒකින්ද තමයි මේක දෙපැත්තට දාලා තියෙන්නේ. සම්තීර්ණ දෙකත් ප්‍රවෘත්තියටත් එනවා ප්‍රතිසන්දියටත් එනවා. මහ විපාකටත් ප්‍රවෘත්තියටත් එනවා ප්‍රතිසන්දියටත් එනවා. ඒකට මහ විපාකටත් ප්‍රතිසන්දියටත් එනවා. ඒකට භවංග වශයෙන් ප්‍රවෘත්තියටත් එනවා. එතකොට ප්‍රවෘත්තියට 13ට සිත් 13ට වඩා වැඩි වෙනව නේද මේ? වැඩි මේවා නෑ මේ 13 කියලා දැන් ප්‍රවෘත්තියට පමණයි මේ ටික. මේක ප්‍රතිසන්දි දෙන්නේ නෑ. මේ 13 ප්‍රවෘත්තියට පමණයි. ප්‍රතිසන්දිය දෙන්නේ නෑ. මේ 13. මෙතන ප්‍රතිසන්දිය දෙන ප්‍රවෘත්තියට දෙන ටික ඔක්කොම මෙතන. මෙහි මූසිත 13 ප්‍රවෘත්ති විපාක පමණයි. ප්‍රතිසන්දි විපාක නොවේ. අනුත් 19 ප්‍රතිසන්දි ප්‍රවෘත්ති උභය විපාකම් වේ. මෙසේ මේ දෙතිසම ප්‍රවෘත්ති විපාක දෙන අයුරු වටහා ගැනීමට පහසුදා සටහන බලන්න. එම සිත් පිළිබඳ දොරටු අරමුණු වස්තු ස්ථාන කෘත්‍ය යන පස් ආකාරයන්ගේ නියත අනියත බව විමසා බලන්න.
ප්‍රවෘත්ති විපාක ద్వාර ආරම්භන වස්තු ඨාන කිච්ච ద్వාර දෙපස් විඥාන නියත චක්කු විඥානයේ චක්කු ద్వාර යනාදී වශයෙන් ద్వාර එතකොට ආරම්භනේ නියත රූපාදී අරමුණු වස්තුව චක්කු ආදී වස්තු පහ ඨාන නියතයි ආවර්ජන සම්පටිච්ඡන අතරය කිච්ච නියතයි දර්ශනාදී මේ ඨාන කියන්නේ චිත්ත විද්‍යාවේ ස්ථානය. මේ කෘත්‍ය කිච්ච කියන්නේ කෘත්‍ය. ඒ කියන්නේ ස්ථානය. ආවර්ජනේ සම්පටිච්ඡනේ කියන දෙක අතර කියන එක. මේක මම හිතන්නේ පැහැදිලි නේද ඒක? ద్వාරයේ ආරමුණ වස්තු ඨාන කිච්ච ద్వාර චක්කු ద్వාරේ නම් ඒ ద్వාර වලට හරි ආරම්භනේ රූප ආදී අරමුණු හරිනේ වස්තු චක්කු වස්තු සෝත වස්තු ආදී වස්තු මේ පංචද්වාර ඒ පළවෙනි එකේ පිළින් තියෙනස නියත ඒවා ඊළඟ එකෙන් මම හිතන තියෙන අනියතයි නියතයි දෙකම තියෙනවා දෙක කුසල අකුසල විපාක සම්පටිච්ඡන අනියතයි ඒ වෙලේ ඒ දුරට ඇසුරු කෙරේ ආරම්භනේ අනියතයි එම රූපාදී අරමුණේ ඒ විතර අනියත කියන්නේ මේ සම්පටිච්ඡන අනිවාර්යයෙන් මේ දෙන්නේ නැහැ කියලාසනේ චක්කු ద్వාරයේ දෙනකොට චක්කු ద్వාරේ සෝත ద్వාරයට දෙනකොට සෝත ద్వාරේ සූත ద్వාරයට ඒ කියන්නේ එක එක මාරු වෙන ආකාරය. අනිත් ඒ මේ අනියත කියලා මේක දාලා තියෙන්නේ චක්කු ద్వාරයේ දෙනකොට චක්කු ద్వාරයට ඒ වෙලේ ඒ දරුතු ඇසුරු කරේ. ඒකනේ කියන්නේ. නේ. සම්පටිච්ඡන පහටම පොදුයි ඔව් සම්පටිච්ඡන අනියතේ රූපාදී අරමුණයි ඒ කියන්නේ චක්කුවට රූපයයි සෝතේට ශබ්දයයි ඒක කියන එකයි අනියත කියන්නේ නේද? ඊතර වස්තුව නියතයි හදේ වස්තුව. ඊතර ඨාන නියතයි දෙපස් විඥානේ ළඟටම ආවර්ජන සම්පටි. ඊතර නියතයි කිච්ච හදේ වස්තුව නියත හදේ වස්තුව නියත කියලා දාලා තියෙනවා. මොකද සර් කිව්වේ? හදේ වස්තුව නියත කියලා දාලා තියෙන්නේ ඇයි? භවංගය සම්පටිච්ඡන මනෝ ධාතුව උපදින්නේ හදේ වස්තුවේමයි. මේ සම්පටිච්ඡනනේ සම්පටිච්ඡන සිත් උපදින්නේ හදේ වස්තුවේ. ඔව් සම්පටිච්ඡන සිත් හදේ වස්තුව ඇසුරු කරගෙනනේ. ආයක හදේ වස්තු නියත කිව්වේ. දෙපස් විඥානේ චක්කු විඥානේ ගාවටයි ඒක නියත. නියත සම්පටිච්ඡන කෘත්‍යය. ශ්‍රේද ద్వාර වලට උඩ දෙවෙනි එක මේ දෙවෙනි එකේ සම්පටිච්ඡන සිත ගැනයි මේ කියන්නේ නේද සර්? ඊළ තුන්වෙනි එක සෝමනස්ස හේතුක සම්තිර්ණ සිත. ඔව්. ඒ කියන්නේ ඒ පිළිදෙහෙන සම්තිර්ණ සිත ගැනයි මේ ඒ පිළින් කියන්නේ. සම්පටිච්ඡන ගත්ත අරමුණම ගන්න ඒකයි. ඔව්. හදේ වස්තුව. මම ඒක කියවන්නම් සර්. කියවන්න. කාටද පැහැදිලිද ඒක? ඒකේ අපැහැදිලිකමක් තියනවද? පැහැදිලි සෝන්ත පැහැදිලි එක. කියවන්න. කොහොමද? තුන්වෙනි එක පළවෙනි තම කියවන්නම් සර් ඒක. කියවන්න. පළවෙනි චක්කු විඥානෙට චක්කු විඥාන ద్వාරය. ඒතර ద్వාර ආරම්භනේ නියතයි රූපාදී අරමුණ. වස්තුව චක්කු ආදී වස්තු පහ. ඨාන ආවර්ජන සම්පටිච්ඡන අතරේ නියතේ. කිච්ච කෘත්‍ය දර්ශනාදී කෘත්‍ය. දෙකේ කුසල අකුසල විපාක සම්පටිච්ඡනය ඒක අනියතයි කිව්වේ ඒ අවස්ථාවට ඒක යෙදෙන නිසා නේද? ආරම්භන අනිය රූපාදී අරමුණු. වස්තුව හදේ වස්තුව ඒ සම්පටිච්ඡන සිත ගැන. ඨාන නිය දෙපා ළඟටයි. ඊට පස්සේ කිච්ච සම්පටිච්ඡන කෘත්‍ය.
මනස අහේතුක සම්තිරණය. වස්තුවට තමයි තදාලම්බනයේදී සදුරට. අනියතයි සම්පටිච්ඡනයගත් අරමුණ ජවනයේම ගන්න අරමුණයි. ඒතර නියතයි හදේ වස්තුව. ඊළඟට ඨාන තමයි අනියත සම්පටිච්ඡන හෝ ජවන ළඟට. කෘත්‍ය අනියත සම්තිරණ හෝ තදාලම්බනය. කෘත්‍ය සම්තිරණ තදාලම්බනුත් ඒක තදාබරණ කෘත්‍ය නැත්නම් සම්තිරණ නම් සම්තිරණ කෘත්‍ය. 4 ප්‍රවෘත්ති විපාක. ප්‍රවෘත්ති විපාක ద్వාර උපේක්ෂා සම්තිරණ දෙක අනියතයි. සදරොටම ආරම්භනේ අනියතයි සම්පටිච්ඡනයගත් අරමුණම සම්පටිච්ඡ ජවනයගත් අරමුණමයි ගන්නෙ. වස්තුව නියතයි හෘදේ වස්තුව. ඨාන අනියතයි සම්පටිච්ඡන ජවන ළඟට. කිච්ච අනියතයි සම්තිරණ තදාලම්බන භවංග චුති කෘත්‍ය. ඇයි මේ තුනක් දාලා තියෙන්නේ මේ දෙන්නේ? මේක සම්තිරණ ළඟට තදාලම්බන භවංග චුති. ඒ කරන කෘත්‍ය අනුව නේද? භවංග කෘත්‍ය කරන එක භවංගයක්, චුති සුත්‍ය කරනකොට ඒක චුතියක්, තදාලම්බන කරනකොට මේක තදාලම්බන කෘත්‍යයක්, සම්තිරණ කරනකොට සම්තිරණ කෘත්‍යය. ඒකයි. කාම සහේතුක 8 අනියතයි සදරම. මුලින් සිත්ගත් අරුණම ගන්නවා. හෘදේ වස්තුවට නියතයි. නියත වෙන්නේ හෘදේ වස්තුවේමයි. අනියත වොත්තපන මනෝ ළඟට. අනියත වෙන්නේ තදාරම්භන භවංග චුති. ඒ කෘත්‍ය අනුව ඒක නම් කරනවා. මහග්ගත 9 නියතයි මනෝද්වාරේ. නියතයි පංචන්ති මහග්ගත. පඤ්ඤාති මහග්ගතයි. පඤ්ඤාති අරමුණු තියෙනවා මහග්ගත. අරමුණක් නේ මහග්ගත ගානේ අරමුණ. පඤ්ඤාතිමයි රූපාවචරණම් පඤ්ඤාතිමයි අරමුණ. එතකොට අරූපාවචරේ දෙකක් පඤ්ඤාති අරමුණු කරනවා. මොකද මේ දෙක? ආකාසඤ්ඤාචාත් නැත්නයි ආකින්චඤ්ඤාත නැත්. අනහරි. ඒක හරි. එතකොට අනිත් දෙක මහග්ගතමයි අරමුණු කරන්නේ. මහග්ගත අරමුණු කරන්නේ. මෙන්න මේ වගේ මේක ඇතුළත ගොඩාක් අපිට දකින්න පුළුවන්. මේ අපි මොකක් ගන්න නිසා මේක හරි වැදගත්. ඒතර අනියතයි පටිසන්ධි සහ ජවනයන් ළඟටයි මේ කාර්ය කෙරෙන්නේ. ඒතර භවාංග චුති අනියතයි භවාංග චුති වශයෙන් මේ මාංගත 9. මම කියවන්න ඒක. කියවන්න තේන්ද. පටිසන්ධි විපාක සිත් 19 අනුරූප වූ හේවත් සුදුසු පරිදි කාම රූප අරූප භවයන්හි විපාක වශයෙන් ලැබේ. මෙසේ මෙම විපාක විඥානයන්ට ආරම්මන උපනිශ්‍රය කම්ම යන ප ဋ ාණ ප්‍රත්‍යයන්ගෙන් ප්‍රත්‍ය වේ. සංකේප ආරම්මන උපනිශ්‍රය කම්ම අන්නේ තුනෙන් තමයි එතන උපනිශ්‍රය වෙන්නේ. මේ එන්නේ විපාක සංකේප වර්ණා ටීකාවේ ආරම්මන උපනිශ්‍රය පමණක් දක්වා ඇත. කම්ම දැක්වෙන්නේ නැහැ ඒකේ. විභංග ටීකාව විභංග අටුවාව විසුද්ධි මාර්ගයන්හි උපනිශ්‍රය කම්ම පමණක් දක්වා ඇත. මෙම ප්‍රත්‍ය ශක්තියින් තුලම ගත යුතු බව ප ဋ ාණ සූවිසි ප්‍රත්‍යයන් විමසීමෙන් දත හැකිය. ආරම්මන උපනිශ්‍රය ප්‍රත්‍යයන්ගේ ප්‍රත්‍යවන අයුරු 65 වෙනි දේශනාවේ විස්තර වේ. කම්මපත්තය කුසලෝ අභ්‍යාකතස්ස කියලා අකුසලෝ අභ්‍යාකතස්ස යන වීතීන් යටතේ අනුවාදයන්හි ඥානාක්ෂරික කම්මපච්චය මෙසේ විස්තර වේ. ඥානාක්ෂණික කුසල චේතනා විපාකාණං කන්දාණං කටත්තාච රූපාණං කම්මපච්චේන පච්චයෝ
ඥානක්කනිකා අකුසල චේතනා විපාකානං කන්දානං කටත්තාච රූපානං කම්මපච්චේන පච්චයෝ. මේ කාරණේදී මේ නානාශනික කර්මපත්තේදී අපිට පේනවා ඒ කරන සංස්කාරයෝ ඊළඟට විපාක ඇති කරන ස්වභාවය. ඒක තමයි මෙතන පෙන්නන්නේ. විපාක කියන්නේ විඥානය. විපාක විඥානය. එතකොට කර්මය කියන්නේ සංස්කාරය. සංස්කාර කර්මයට මේ විඥානයට ප්‍රත්‍ය වෙන හැටි. ඥානස්නික කුසල චේතනාවන් අකුසල චේතනාවන් විපාක විඥාන දෙසිතස ආ කර්මජ රූපයන්ට උපකාර කෙරේ යනු එහි තේරුමයි. ඥානස්නික යනු කර්මය සිදු කළ කෙනේ නොව ඉන් පසුව වෙනස් අවස්ථාවදී ප්‍රවෘත්ති ප්‍රසන්න විපාක ලැබෙන බවය. මෙසේ අපි ජීවත් වෙන කියන්නේ අතීත කර්මයක ප්‍රසන්න විපාකයක් අතීත වර්තමාන කර්මයන්ගේ ප්‍රවෘත්ති විපාකත් ලැබමින් ඒ අතරට අනාගතයේ විපාක ලැබීමට කර්ම රැස් කරමින් පැවැත්ම බව වටහා ගත යුතුය. ඒකයි ඉස්සරහ කියන්න පුළුවන්. මෙසේ අපි ජීවත් වෙන කියන්නේ අතීත කර්මයක ප්‍රතිසන්දි විපාකයක්. අතීත වර්තමාන කර්මයන්ගේ ප්‍රවෘත්ති විපාකත් ලැබමින් ඒ අතරට අනාගතයේ විපාක ලැබීමට කර්ම රැස් කරමින් පැවැත්ම බව වටහා ගත යුතුය. මේකේ හරි ගැඹුරු අදහසක් තියෙනවා. මේකේ ගැඹුරු අදහසක් තියෙනවා. ජීවිතය කියන්නේ පූර්ව කර්මයක විපාකයක් ලැබිලා දැන් ඉස්සරහ කර්ම රැස් කරනවා අනාගතයේ විපාක ලබන්න. විපාක සඳහා උප්පත්ති ප්‍රසන්න විපාකයේ ජීවත් වෙනවා කියන ප්‍රවෘත්ති විපාකයේ ඒක ජීවත් වෙන අතරේ අනාගත විපාකයට කර්ම රැස් කරනවා. උග තමයි අපි ජීවත් වෙනවා කියලා කියන්නේ. දැන් පවත්න එබැවින් මෙතන එක සංදියකි. අතීත අවිද්‍යා සංකාරයන් හා පැවති තෘෂ්ණා උපාදානයන් භව යන හේතු පහ. දැන් පවත්නා විඥාන නාම රූප සලආයතන පස්ස වේදනාවට ප්‍රත්‍ය වේ. එබැවින් මෙතන එක සංදියකි. අතීත අවිද්‍යා සංස්කාරයන් හා පැවති තෘෂ්ණාව උපාදාන භවයන් හේතු පහ. අතීත හේතු පහ දැන් පවත්නා විඥාන නාම රූප සලආයතන පස්ස වේදනාවට ප්‍රත්‍ය වේ. අතීත හේතු නිසා වර්තමාන ඵලය. වර්තමාන ඵලය තමයි අනාගතයට හේතු වෙන්නේ. දැන් පවත්නා අවිද්‍යා සංඛාර තණ්හා උපාදාන භව හේතුවෙන් අනාගතේ මතු විඥාන නාම රූපාදී ඵල පසක් ලැබී මෙසේ දිගින් දිගටම යන සසර මුළුල්ලෙන්ම ප්‍රත්‍යයන් හා ඵලයන්ගේ අනිත්‍ය දුක්ඛ අනාත්ම භාවයත් විදර්ශනා නුවණෙන් දැන සංස්කාර නැති කර දමන මාර්ග ඥානයන්ගේ සාත්‍ය නිවන සුවය ලැබෙවා. එන්න මේක තමයි අපි පළවෙනි අවුරුද්දේදී ඉගෙනගන්නේ අතීත හේතු පහ අතීත වර්තමාන ඵල පහ වර්තමාන හේතු පහ අනාගත ඵල පහ කියලා මේ මුළු දේශනාවෙන් කැටි කරලා ගන්න හැටි. මේක ඉතාම ගැඹීරට යන එකක්. නැවත නැවත කියවන්න ඕනේ. නැවත නැවත සම්මස්නය කියනකොට තමයි ඒක තේරෙන්නේ. තව ටිකක් කර හැකිද? කරන්න පුළුවන් නම් කරන්න කියවන්න. තවත් මේකේ තියෙනවා සංකාර පත්‍ය විඥානං කියන එක ඉවර කරලා නවත්තමු අද. සෝමවත් මේ ඉදිරියට කිව්ව හැකිද? ඉතින් ටික දැන් තේරුවන් සරණයි සර්. මම පද්මිනී සර්. මේ පොත් මොකක්ද මේ විස්තර දින පොත මොකක්ද සර් මේකේ? ප ဋ ාණ ධාරණී. ප ဋ ාණ ස්වභාවී පොතක්. එහෙම නෑ සර්. ප ဋ ාණ ස්වභාවී පොතක් තියෙන්නේ ප ဋ ාණ ධාරණී කියලා. එහෙමයි සර්. තේරුවන් සරණයි. සෝමවත් මේ ඉතින් ටිකත් කියවන්න පුළුවන්ද මේ සංඛාර පත්‍ය විඥානං ඉවර කරලා අද නවතමු. හා සර්. සංඛාර පත්‍ය විඥාන චුතිහා ප්‍රතිසන්දිය.
අනමසග්ගෝයම් භික්ඛවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති අවිජ්ජා නීවරණානං තණ්හා සංයෝජනානං සත්තානං සන්දාවතං සංසරතං මානිනී මේ සසර නුදක්නා ලද අග ඇත්තකි අවිද්‍යාවෙන් වැසුණු තෘෂ්ණාවෙන් බැඳුණු දුවන සැසිරෙන සත්වයන්ගේ මුල් කෙළවර නොපෙනේ සසර යනු සැරසැරීමයි දිවීමයි සංසරණං සංසාරෝ යනු එහින් කියන ලදී මේ සැරිසැරීම දිවීම නම් චුතියෙන් ප්‍රසන්තියෙන් චුතියටත් ගමනයි දිවීම නම් චුතියෙන් ප්‍රසන්තියෙන් චුතියට ගමනයි එහින් කන්දානම් පටිපාටි ධාතු ආයතනානිච අබ්බෝ චරන්තං චත්තමානං සංසාරෝති පවුච්චති ස්කන්ධ ධාතු ආයතනයන්ගේ නොසිඳ පැවැත්ම සසරයයි කියනු ලැබේ මරණය මැරී නැවත ඉපදීමවත් පුනරුත්පත්තියත් අතර ස්කන්ධ ධාතු ආයතනයන්ගේ නොසිඳ පැවැත්ම සංසාරයයි කියනු ලැබේ මරණය මැරී නැවත ඉපදීමවත් පුනරුත්පත්තියත් අතර ස්කන්ධ ධාතු ආයතනයන්ගේ නොසිඳි පැවැත්ම කෙසේදයි වටහා ගැනීම උච්ඡේදවාද ශාස්ත්‍රවාදයක් දුරු වීමට හේතු වේ. මරණයත් මැරී නැවත ඉපදීමත් පුනරුත්පත්තියත් අතර ස්කන්ධ ධාතු ආයතනයන්ගේ නොසිඳි පැවැත්ම කෙසේදයි වටහා ගැනීම උච්ඡේදවාදයක් ශාස්ත්‍රවාදයක් දුරු වීමට හේතු වේ. චුතිය ප්‍රවෘත්ති විපාක සිතකි. පසුගිය දේශනාවේ ප්‍රවෘත්ති විපාක පිළිබඳ විස්තරයක් කරන ලදී. චවන්තෝ හෝ චුති අස්වීම කරන හේන් චුති නම් වේ. අස්වීම කරන හේන් චවන්තෝ හෝ චුති අස්වීම කරන චුති නම් වේ. චුතියෙන් මේ භවය මේ හැසිරීම ඉවර වේ. ප්‍රතිසන්දියෙන් නැවත භවයක් හැසිරීම සංස්කරණයක් පටන් ගැනීම. ඒක හරි ලස්සනයි. චුතියෙන් මේ භවයේ මේ හැසිරීම ඉවරයි. ප්‍රතිසන්දියෙන් නැවත එක පැයට පැනනස. ප්‍රතිසන්දි විපාකද සිත් 19යි. චුති කෘත්‍යද කරන්න අහුවේ මොකක්ද එකපාරට පැන්න වගේ ඉස්සනේ මෙතන හරි හරිනේ නෑ නේ සර් ඔව් හරි මම උඩ ටික කියවුන්නේ ඒකයි යා තුන්වෙනි ඡේදයෙන් පටන් ගත්තේ ප්‍රතිසන්දි විපාකද සිත් 19 කියහත් චුති කෘත්‍යද කරන්න අහුවේ එයින් ප්‍රතිසන්දි ලැබුවට චුති නොවී නොසිටිය හැකිය. ප්‍රතිසන්දි විපාක දැසි 10 චුති කෘත්‍යද කරන්න අහුය. එයින් ප්‍රතිසන්දිය ලැබුවට චුති නොවී නොසිටිය හැකිය. පටිසන්දි මේ භවයත් මතු භවයත් එකට ගැලපීමයි. අල්වා ගැනීම කරන හේන් පටිසන්දි නම් වේ. සන්දි නම් ගැලපීමයි. පටි යනුවෙන් නැවත ගැලපීමයි. එයින් කියන ලදී. භවන්තරාදී පටිසන්දින් නතෝ පටිසන්දීති මෙම භවෙන් ඊළඟ භවයේ ගලපන හේන් ප්‍රතිසන්දි නම් වේ මේ භවෙන් ඊළඟ භවයේ ගලපන හේන් ප්‍රතිසන්දි නම් වේ චුතියෙන් මේ භවය මේ හැසිරීම ඉවර වේ ප්‍රතිසන්දියෙන් නැවත භවයක් හැසිරීම සංස්කරණය පටන් ගැනීම මේ අත්භව හැසුණාත් මෙන්ම හෙවත් ඇතිවීමෙන් මිදෙමින් පැවති චිත්ත පරම්පරාවේ අතරතුර නතර වීමක් නැත ඒ චුතියෙන් ප්‍රසන්දියටත් එසේම වේ. රූප පරම්පරාවේ නම් එක්තරා නැවතීමක් වෙනේ. චුතිසිතේ පසු චුතිසිතේ සිත් 17කින් මෙහාදී කර්මජ රූප හට නොගැනේ. එම රූප සන්තති ආහාරජ චිත්තජ රූපයෝද චුතිසිතෙන් පසු බිඳී යයි. උච්ච රූප පමණ මේ කාරණේ තමයි අපි කියන්නේ චුතියට චිත්තක්ෂණ 17කට ප්‍රථම කර්මජ රූප ඉපදීම නවතිනවා సంతානයක. ඒතකොට කර්මජ රූප පවතින්න බෑ චුතියට පස්සේ. එතකොට
ඉතුරු වෙන්නේ ඉතුජ රූප පමණයි. ඒක තමයි මේ කියන්නේ. ඉතුජ පමණක් අර මල කඳේ ඉතුරු වෙන්නේ ඉතුජ පමණයි. චුතසිත ඉපද බෙදෙනවා සමගම ප්‍රසන්නසිත පහළ වේ. ඒ සමගම යලි කර්මජ රූප හටගනී. ඒ සමගම උතුජ චිත්තජ ආහාරජ රූප හටගනී. මෙසේ සිත සමග වැඩ කිරීමට අලුත් අලුත් රූපයන්ගේ පහළවීම සිදුවේ. ඒ රූපයෝද මේ භවයේ රූප පරම්පරාවෙන් දිගින් දිගට ඒ ප්‍රතිශක්තිය ලැබ පහළ වෙමින් බිදෙමින් පවතී. මෙසේ මේ රූප කිසිවක් එහි ගියේ නැත. මෙසේ මේ රූප කිසිවක් එහි ගියේ නැත. මේ චිත්ත පරම්පරා නොතිබුණා නම් එම භවයේ එබඳු ප්‍රසන්නසිතක් පහළ නොවිය හැක. එහින් මේ චිත්ත පරම්පරාවට හිමිකම කියන්නේ නැත. එහින් ඔහුත් නොවේ අනිකකුත් නොවේ. ප්‍රසන්නි සියල්ල විස්තරකි. 19ක් නාම ප්‍රසන්නි, අසඤ්ඤ සත්‍ය ප්‍රසන්නි, රූප ප්‍රසන්නි යයි. ඒට අරමුණක් නැත. අසඤ්ඤ පටිසන්ධි අනාරම්මන. මේ කර්මය ගැන පැහැදිලි නේද? අවබෝධය මේ විතරයක් ඒ කාරණේ පැහැදිලිද ගැටලු තියෙනවද එතන? මෙතන මේ අර චිත්ත පරම්පරාව ඊළඟ අරමුණු කම්ම නිමිති. අරමුණු කම්ම නිමිති ගති නිමිති කියයි. අරමුණු කම්ම නිමිති ගති නිමිති කියයි. සායිත් පෙන්න. හරිනේ. අරමුණු සායිත් පෙන්න. හරි. හරි. අරමුණු කම්ම නිමිති ගති නිමිත්ත කියයි. කර්මය නම් රැස් කළ කුසල චේතනාවය. කර්ම නිමිති නම් එයි නම් යම් දෙයක් හෝ යමෙක් අරමුණු කොට එම කර්ම රැස් කළේද එම දේවල් හෝ අයය. ගති නිමිත්ත නම් උපදින තැන වර්ණයක් හෝ දෙයක් අරමුණ වීමයි. මම හිතන්නේ ඒක පැහැදිලි නේද? මේ අරමුණු තුනම අතීත වර්තමාන මෙතන පැහැදිලි වෙන්න ඕනේ. කර්මය එක් කරන කර්ම ස්වභාවය කර්ම නිමිත්තේ එකට පාවිච්චි කරපු දෙයක් අසුරු කරන දෙයක්. ගති නිමිත්ත කියන්නේ එක්කදී භවය පිළිබඳව විස්තරයක්. මේ අරමුණු තුන අස මේ අරමුණු තුනම අතීත වර්තමාන නවත්තබ්බන් යන තුනට බෙදේ. අරමුණ අතීත වර්තමාන ඒකස නවත්තබ්බන් කියන්නේ එකට නොකිය යුතුයි කියන එක. අතීත වෙන්නත් පුළුවන් වර්තමාන වෙන්නත් පුළුවන්. නවත්තබ්බ කියන්නේ නොකිය යුතුයි. ඒ දෙකටම නොකිය යුතුයි කියන ස්වභාවය එන්නත් පුළුවන්. යන තුනට බෙදේ. නියත වශයෙන් අතීත අරමුණු ගන්නා සිත් දෙකකි. එනම් මේ කියන මෙතිරි කොටස කියනකොට ආයෙත් විස්තරේ පැහැදිලි. ඔව් විඥානත් එනම් විඥානංචයතනය නේව සංඥා ඥාන සංඥාතර ප්‍රසන්න විපාක දෙසිතය. මේ දෙක නියත අතීත අරමුණුමයි ගන්න. පැහැදිලි නේද? නියත වශයෙන් අතීත අරමුණ සිද්ධ එකයි. නවත්තාබා රම්මනා නම් අතීත වර්තමානයයි නොකිය යුතුයි පඤ්ඤාති අරමුණයි. එනම් ප්‍රථම ධානය ආදී රූපාවචර සිතා ආකාසඤ්ඤාන්තරන අරූප සිත්තේ මේ ප්‍රස්ථාන විපාක සිත් හතට ලැබෙන කසිනාදී නිමිත්ත විය. ඒවාද කම්ම නිමිති වේ. දැන් මේ නිමිති ගැන විස්තර කරන්න ඒකයිනේ. ඔව්. දැන් මෙතන මේක පැහැදිලි වන්ද මේ ටික කියන්නේ ප්‍රතිසන්දියක් ගන්නකොට අරමුණු තුනක් තියෙන්න උඩ. කම්ම නිමිති ගති නිමිති. ඒතකොට කම්ම නිමිති ගති නිමිති වෙන ස්වභාවය තමයි විස්තර කරන්නේ. එකක් කියනවා එකක් අතීතයි එකක් වර්තමාන අරමුණක් වෙනවා. ඒක නවත්තබ්බා නොකිය යුතුයි. නවත්තබ්බා තමයි මෙතන විස්තර කරන්නේ. කියන්නේ උපචිත්ත මහග්ගත කුසලස්ස යන කුසලස්ස පන කම්ම නිමිත්තමේව ආපාත මාගච්ඡති. මහග්ගත කුසල රැස් කළ තැනට කර්ම නිමිත්තම ඉදිරියට පැමිණේ. අතීත වූ අරමුණු ගන්නා විඥානංචයතනයේ නේවසඤ්ඤා ආසයතනයේ ප්‍රසන්දි දෙසිතට ආකාසඤ්ඤායතන ආකින්ඥායතන යන නිමිති කර්ම නිමිති. ඒක පැහැදිලිද? ඒක පැහැදිලි. මහග්ගත
චුති ප්‍රතිසන්දි සතර කොටසට බෙදිය හැකිය. සුගත චුති දුග්ගති ප්‍රතිසන්දි. සුගත චුති දුග්ගති ප්‍රතිසන්දි. දුග්ගති චුති සුගති ප්‍රතිසන්දි. සුගති චුති සුගති ප්‍රතිසන්දි. දුග්ගති චුති දුග්ගති ප්‍රතිසන්දි. ප්‍රතිසන්දි කොටස් හතරකට බෙදෙනවා. චුති ප්‍රතිසන්දි. චුති සිතට ඒ ආත්මයේ ප්‍රසංසිත ගන්නා වූ අරමුණම හේයින් අතීත වූ කර්මාදී අරමුණක් හෝ නවත්තාරම්භණයක් වේ. වර්තමාන අරමුණ චුති සිතට ඒ ආත්මයේදී ප්‍රතිසන්දි සිත ගන්නා අරමුණම හේයින් අතීත වූ කර්මාදී අරමුණක් හෝ නවත්තබ්බ ආරම්භණයක් වේ. වර්තමාන අරමුණක් ගන්නා චුති සිතක් නොලැබේ. අන්න ඒක තමයි එතන කියන්නේ. චුති සිත වර්තමාන අරමුණක් ගන්නා චුති සිතක් නොලැබේ. මේ කාර්යය තමයි චුති සිතට ඒ ආත්මේ ප්‍රතිසන්දි සිත ගත්තා වූ අරමුණම හේයින් අතීත වූ කර්මාදී අරමුණක් හෝ නවත්තබ්බ ආරම්භණයක් වේ. කියන්නේ කසිනාදී ආරම්භණයක්. ඒක පැහැදිලිද එතන? මේක හරි වැදගත්. මේක හොයාගන්න හරි අමාරුයි. කොහොමද චුති සිතයි ප්‍රතිසන්දිතයි ගන්න අරමුණු පැහැදිලි කරන්න හැටි තමයි මෙතන කියන්නේ. මේක නැවතත් කියන්නකො මේක එක නැවතත් විස්තර කරන්න මේ සෝමමත් මේ චුතිසිත මම මේක මයික් එක ඔෆ් කරන්න කියලා දෙන්න ඒකත් සිරුවන් සරණයි. චුතිසිතට ඒ ආත්මයේ ප්‍රසංසිත ගන්නා වූ අරමුණම හේයින් අතීත වූ කර්මාදී අරමුණක් හෝ නවත්තබ්බා රම්මණයක් වේ. වර්තමාන අරමුණක් එතන කියන්නේ චුතිසිත ඒ ආත්මයේ ප්‍රතිසන්දි සිත ගත්තා වූ අරමුණම හේයි. චුතිසිත ගන්නේ අර ප්‍රතිසන්දි සිතේ ගත්ත අරමුණම. ඒක නිසා ඒක අතීත වූ කර්මාදී අරමුණක් හෝ නවත්තබ්බ ආරම්භයක් වේ. වර්තමාන අරමුණක් ගන්නා කියන්නේ මේ චුතිසිත වර්තමාන අරමුණක් ගන්නා චුතිසිතක් කවදාවත් නොලැබේ කියන එක තමයි පැහැදිලි කරන්නේ. චුතිසිත ගන්න මොකද අපේ චුතිසිත වෙන්නේ අපි මේ ප්‍රසන්දිගත සිතමයි කියන එකනේ සර් ඒක තියෙන්නේ. අපි දැන් මේ භවයේ ගත්ත ප්‍රසන්සිතම තමයි අපේ කවදාද අපේ චුතිසිත ගන්නෙ. ඒතර වර්තමාන අරමුණක් ඒ චුතිසිත ගන්නෙ නෑ කියන එකයි මෙතන කියන්නේ. හරි. ඒක පැහැදිලිද මේ පද්මිනී මහත්මිය? සර් මට ඒක පැහැදිලිව ඇහුන්නේ නැහැ සර් දෙවෙනි පාරත් ඇහුන්නේ නැහැ. පද්මි දැන් අපේ චුතිසිත කියන්නේ මේ භවයේ අපි ප්‍රසන්දිසිතක් තිබුණානේ. ඒ ප්‍රසන්දිසිතමයි භවාංග සිත වෙන්නේ ප්‍රසන්දිසිත චුතිසිත වෙන්නේ. චුතිසිත වෙන්නේ. ඒක වර්තමාන අරමුණක් ගන්නෙ නෑ. චුතිසිතේ අරමුණක් තියෙනවානේ. අපේ මේ ප්‍රසන්දි අරමුණම තමයි චුතිසිතේ අරමුණ වෙන්නේ. ඒකයි මෙතන කියන්නේ නේද සර්? වර්තමානයේ අරමුණක් ගන්නෙ නෑ චුතිසිත. හරිද පද්මි තේරුණාද? සර් එතකොට දැන් මේ ප්‍රතිසන්දි ලැබපු සිතෙන්ම චුත වෙනවට අවස්ථාවට ඉස්සෙල්ලා අපිට වෙන අරමුණකින් වෙනස් කරගන්න බැයිද? ඒකට එහෙම නෑ ඒක දැන් ඉදිරියට කියන ඡේද වලින් මේක පැහැදිලි වෙනවා. ඉදිරියට මේක එක තමයි ගැඹීරයි කිව්වේ මේ දේශනාව. ඉදිරියට කියන ඡේද වලින් ওই කාරණේ ඉදිරි කොටස තේරෙනවා. ඉදිරි ටික කරගෙන යනකොට එතකොට තේරෙනවා කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. සුගති චුති දුක්ගති පරිසන්දිය. අපි ඉස්සලා කලේ සුගති චුති දුක්ගති පරිසන්දිය. අපි මේක තමයි දැන් සුගති චුති දුක්ගති පරිසන්දිය මෙසේ තේරුම් ගත යුතුය. කාම සුගතියේ ඉපද පෞකල පුජ්‍යලයකු මරණ ඇඳේදී රැස් කළ පෞකම් හෝ රැස් කර පෞකම් හෝ පෞකම් නිමිති මනෝද්වාරට ඒවා සිතට අරමුණු වී භවංග චලන භවංග උපච්ඡේද මනෝද්වාර වජන ජවන් 5 සදාරම්මන දෙක ළඟට අතීත භවංගයත් ගවංගත් සුගති අරමුණ ගනිමින් චුතිසිත ඉපද නිරුද්ධ වූ කල්ලි ඒ සඳහන් ජවන තදාරම්භණයන්ගත් කර්මය හෝ කර්ම නිමිති අරමුණු කරමින් සතර අපායේ ඕපපාතිකව උපපාතිකාදී අත්භවක ප්‍රසන්න විපාක වශයෙන් අකුසල විපාක මනෝ විඥාන ධාතු හේවත්
අකුසල විපාක සංකීර්ණ සිත පහළ වේ. මේ අතීතාරම්මන සුගති චුතියට අනතුරුව අතීතාරම්මන දුගති ප්‍රසන්තිය. පැහැදිලිද ඒක? මම ඒක නැවතත් කියවන්නද? කියවන්න. මොකද මෙතන පැහැදිලි වෙන්නෙම ඒක ඉස්සරහ කියවන්න. ඒකයි කියවන්නද? කියවන්න. ඔව්. මෙහා පැත්තේ පිටුවේ මෙහා පැත්තේ පිටුවට සුගති චුති දුගති පරිසන්දි. දැන් සුගති චුතිය පරිසන්දි දුගති. ඒකයි මේ පෙර. මෙසේ තේරුම් ගත යුතුයි. කාම සුගති ඉපද පෞකල පුජ්‍යලෙකු මරණ ඇලෙහිදී රැස් කළ පව්කම් සැලකිය යුතුයි. එසේම පෞකල කෙනෙකු මරණ මොහොතේදී අකුසල කර්ම බලෙන් නැසත උඩට යන්න ඕනේ. දැන් මෙතන ඇලෙහිදී රැස් කළ පව්කම් හෝ පව්කම් නිමිති මනෝද්වාරයට හැවට සිතට අරමුණු වේ. භවංග චලන භවංග උපච්ඡේද මනෝද්වාර වජන යවන් පහ තදාරම්මන දෙක ළඟට අතීත භවංගෙන්ගත් සුගති අරමුණු ගනිමින් චුතිසිත ඉපද නිරුද්ධ වූ කල්හි ඊය සඳහන් ජවන තදාරම්මණයෙන්ගත් කර්මය හෝ කර්ම නිමිත්ත අරමුණු කරමින් සතර අපායේ ූපපාතිකාදී අද්භවක ප්‍රතිසන්දි විපාක වශයෙන් අකුසල විපාක මනෝ විඥාන ධාතු හේවත් අකුසල විපාක සංකීර්ණ සිත පහළ වේ. මේ අතීතාරම්මන සුගති චුතියට අනතුරුව අතීතාරම්මන දුගති ප්‍රසන්දියයි. මේ ජවණයෙන් ගත්ත අරමුණ ජවණයෙන් ගත්ත ඒ කර්මාදී අරමුණ ඊළඟ ප්‍රතිසන්දියේදී ඊළඟ දුගති ප්‍රතිසන්දියේදී ආරම්මණය වෙනවා. ඒක අතීතාරම්මණයක් කියලා කියන්නේ ඒකයි. කියවන්නම් ඊළඟ මෙහිදී කර්මය හෝ කර්ම නිමිත්ත ප්‍රසන්නසිතට අරමුණු වූ බව සැලකිය යුතුයි. මෙහිදී කර්මය හෝ කර්ම නිමිත්ත ප්‍රසන්නසිතට අරමුණු වූ බව සැලකිය යුතුයි. එසේම පෞකල කෙනෙකු මරණ මොහොතේ අකුසල කර්ම බලයෙන් අපායේ ගිනිදැල් පැහැති දුගති නිමිති මනෝද්වාරයට පැමිණීමෙන් දෙවරක් භවංගේ ඉපද බිඳී මනෝද්වාරා වජ්ජනයද ජවන පහක්ද තදාරම්මන දෙකට ඉපද බිඳී චුතිසිත ඉපද බිඳී ජවන තදාරම්මනගත් අරමුණ ගනිමින් ප්‍රසන්න සිත පහළ වේ. ඒක පොඩ්ඩක් කියන්න මෙතන එසේ පෞකල කෙනෙකු මරණ මොහොතේදී අකුසල කර්ම බලයෙන් අපාය දකිනවා නේද? දැන් අපාය දකිනවා. ඒ කියන්නේ යන තැන ආරම්භණයක් දකිනවා. එයා යන්නේ මෙතෙන්ට අපායේ ආරම්භණයක් දකිනවා. ඒ අපායේ ආරම්භණය තමයි යාට ජවණේ වෙන්නේ. ජවණේ ආරම්භණය අපාය. එයා ඉපදිලා අපායේ ඉපදිනවා. එතකොට ඒ අරමුණම ගනිමින් ප්‍රතිසන්දිත පහළ වෙයි. දැන් පැහැදිලිද ඒක? එතකොට මේ ගති නිමිත්ත අරගෙන මෙයා උපදින හැටි තමයි එතන පැහැදිලි කරන්නේ. ඉස්සලකේ කර්ම නිමිති මේකේ ගති නිමිත්ත. මේක චුතිසිත ගන්න මේ භාවයේ ප්‍රසන්නසිතමයි කියන එකයි මෙතන කිව්වේ. චුතිසිතෙන් නෙවෙයි ඊළඟ ප්‍රසන්නදී ඇති වෙන්නේ අර ගත්ත ආරම්භණය. නිමිති. ජවණෙන් ගත්තේ ආරම්භණය. මේ කියවන්නද සර් මේ එතකොට අර දෙවිදත්තර අපායට ගිය එක වගේ නිදසුනක් ගන්න පුළුවන්ද? දෙවිදත්තර අපායට යනකොට ඔය ඉතින් එයාට මොනවද දැක්කේ කියලා අපි දන්නේ නැහැ. දන්නේ නැහැ. නමුත් එයා සුගති ඉඳලා දුගතියට ගියා. කර්මය බලපාන්න පුළුවන් නේ. එයා කර්ම නිමිත්ත එයා ගති නිමිත්ත අපාය දැක්කනම් එයා ගති නිමිත්තෙන් ඉපදුනා නම් අපායට යන්නේ ඒ අකුසල විපාක සංකීර්ණ සිතෙන් ගිනි දැල් දැකලා එයා ගියා නම් ඒක තමයි එතන පැහැදිලි කරන්නේ. මේ වගේ අවස්ථාවක් මේ තියෙන්නේ. මේ කර්ම නිමිත්ත මේ ගති නිමිත්ත සුගති චුතියයි
දුගති ප්‍රසන්දියයි. ඇත්තට ඒකට උදාහරණයක් ඒකත්. ඔව්. ඒ වගේ. කියවන්නම් සර්. මේ අතීත ආරම්මන සුගති යුතියට අනුතුරුව වර්තමාන ආරම්මන දුගති ප්‍රසන්දියයි. පව් කරන ඇතමෙකුට මරණ මොහොතේ පස්තුරෙන් එකකට රාගාදී හේතුභූත වූ හීන අරමුණක් ලැබී චක්කුද්වාරාදී සිත් ඉපද තදාරම්මණයන් මතු චුත්සිත ඉහත යවන්ගත් අරමුණේම ප්‍රසන්දි සිත උපදී. මෙයද අතීත ආරම්මන සුගති යුතියට අනුතුරුව වර්තමාන ආරම්මන දුගති ප්‍රසන්දියයි. මෙහිදී මනෝද්වාරයට කර්ම නිමිති ප්‍රසංසිත අතීත ආරම්මණය විය. මනෝද්වාරයට ගති නිමිත්ත වර්තමාන ආරම්මණය විය. පංචාද්වාරයට කර්ම නිමිති අරමුණු කොට ඇති වූ ප්‍රසංදිසිත වර්තමාන ආරම්මණය විය. මෙසේ සුගති චුතියට අනුතුරුව දුගති ප්‍රසංදි දත යුතුය. දෙවෙනි එක කියවන්න. කියවන්න. දුග්ගති චුති සුගති ප්‍රසංදි. සතර අපාදී දුගතියේ සිටියහුට රැස් කරන ලද කුසල කර්ම නිමිති පැන්නයි. කර්ම නිමිති මනෝද්වාරයේ පැමිණීමෙන් කුසල කර්ම නිමිති. කුසල කර්ම නිමිති. කුසල කර්මයේ තමයි කර්ම නිමිති. පෙරමෙන් සිත් 15 දුගති සුතිස්තර ළඟට සුගති ප්‍රසංසිතක් පහළ වේ. මෙසේ අතීත ආරම්මන දුගති සුතියට අනතුරුව අතීත වර්තමාන සුගති ප්‍රසන්දි කාමාවචර නාමය පහළ වේ. දුගති චුති සුගති ප්‍රතිසන්දියක් හැදෙන හැටි තමයි එතන කියන්නේ. ඊළඟ සුගති චුති සුගති ප්‍රසන්දි. සුගති චුති සුගති ප්‍රසන්දි. සුගති ඉපිද පින්දහම් කළ අයට කර්මය හෝ කර්ම නිමිත්ත හෝ මනෝද්වාරයේ අරමුණු වීමෙන් ඉදින් මහාගත කුසල රැස් කොට ඇත්තේ නම් කම්ම නිමිත්ත පමණක් නවත්තාරම්මන අරමුණු වීමෙන් සිත 15 චුත්සිත බිදී එම කර්මය හෝ කර්ම නිමිති අරමුණු කොට සුගති කාම රූපාරූප ප්‍රසන්දිත් ලැබේ. මේ අතීතාරම්මන චුතියට අනතුරුව අතීත හෝ නවත්තාරම්මන ප්‍රසන්දින්ගේ පහළ වීමයි. එතන කියන්නේ සුගති චුති සුගති ප්‍රතිසන්දි. සුගතියම චුති වෙලා සුගති ප්‍රතිසන්දි. පින්දහම් කළායට කර්මය හෝ කර්ම නිමිති හෝ මනෝද්වාරයේ අරමුණ වීමෙන් ඕ මහංගත කුසල රැස් කොට. අන්න ඒක තමයි එතන අර නවත්තබ්බා කියලා කියන්නේ මේ ඒ කාරණේ නිසා. සුගති කාම ඒගොල්ලන්ට ගති නිමිති පහළ වෙන්නේ නැහැ නේද? ඒකයි නේද? මහග්ගත කුසලට කම්ම නිමිති විතරයි ගති නිමිති නේ. එතන ගති නිමිති නෙවෙයි නවත්තබ්බාරම්මණයක් තමයි එන්නේ අතීතාරම්මණයක් නැතුව. කම්ම නිමිති. කම්ම නිමිති. කර්මය හෝ කර්ම නිමිත්ත. ඔව් කර්මය. එබඳු කෙනෙකුට කාම කුසල වශයෙන් මිනිස් ලෝව මව කුස දෙව්ලු උයන් විමන් කප්රුකාදී සුගති නිමිති මනෝද්වාරයට අරමුණුව පළමු පරිදි සුගති යුතියෙන් ප්‍රසන්දියට පැමිණේ. කාම කුසල අතීතාරම්මන ඒ ගති නිමිති නේද? ඔව් කාම කුසල වශයෙන් මිනිස් ලෝව කුසට දෙව්ලොව උයන් විමන් කප්රුකාදී සුගති නිමිති එතකොට ඒ කියන්නේ ගති නිමිත්තක් ඇවිල්ලා සුගති ප්‍රතිසන්දියක් ලැබුණ එකයි. මේ අතීතාරම්මන සුගති චුතියට අනතුරුව වර්තමානාරම්මන සුගති ප්‍රසන්දින්ගේ පහළ වීමයි. අනිකෙකුට මරණ මොහොතේ මල් පහන් දාන වස්තු ආදී රූපාරම්මණයන්ද ධර්මදේශනාදී ශද්ධාරම්මණයන්ද මේ ආදී පස්තුරින් ලැබෙන යම් කුසල අරමුණක් ලැබ පෙර පරිදි සුගති චුතියට අනතුරුව ප්‍රසන්දිය ලැබේ. ඒක පැහැදිලි කියවන්න සර්. කියවන්න. මේ අතීතාරම්මන සුගති චුතියට අනතුරුව වර්තමානාරම්මන සුගති ප්‍රසන්දියයි. රූපී අරූපී ලෝකයේ ඉපදුන බ්‍රාහ්මණයන්ට මරණ මොහොතේ කාමාවචර කුසල කම්ම නිමිති ගත නිමිති හෝ
පඨවි කසනාදී කම්ම නිමිත්තක් වූ අරූපීනට ආකාසඤ්ඤායතනය ආකින්චඤ්ඤායතනය මහගත සිතක් වූ මනෝද්වාරයට පැමිණීමෙන් පංචද්වාරයට කුසල අරමුණක් පැමිණීමෙන්ද පළමුව සිත් 15 තදාරම්මන නොලැබේ. ජවනයට අනතුරුව අතීත අරමුණු ගැන චුතිසිත පහළ වූ පසු සුදුසු පරිදි ඊට දැක්වූ අරමුණක් ගැන සුගති ප්‍රසන්නසිත පහළ වේ. න වත්තාබ්බාරම්මන සුගති යුතිට අනතුරුව අතීත වර්තමාන න වත්තාබ්බාරම්මන සුගති ප්‍රසන්න. න වත්තාබ්බාරම්මන කියන්නේ අතීත ආරම්මනත් නැහැ කියන්න බෑ. වර්තමාන ආරම්මන කියන්න බෑ කියන කසින නිමිති ආදී අන්නේ වගේ අවස්ථා. මෙසේ උප්පත්තියෙන් චුතියෙන් උප්පත්තියට හේවත් ප්‍රසන්නයටත් ගමන් කිරීම සංස්කාර ප්‍රත්‍ය වීමේ විඥානයන්ගේ පහළවීම බව දැන චුති උප්පත්ති ආදී සෑම දෙයක්ම නෑ තව එකක් තියෙනවා. හතරවෙනි දුගති චුති දුගති ප්‍රතිසන්දි. දුගතියේ උපදින පව්කම් කළහුට කර්ම නිමිති ගති නිමිතිත් මනෝද්වාරය හෝ පංචද්වාරයට අරමුණු වීමෙන් පෙරමෙන් චුතිසිත බිඳී ප්‍රසන්නසිත පහළ වේ. මෙසේ අතීත ආරම්මන දුගති චුතියට අතීත වර්තමාන ආරම්මන දුගති ප්‍රසන්නදී දත යුතුය. දුගති චුතියෙන් දුගති ප්‍රසන්නදී. මෙහිදී ගති නිමිත්ත ප්‍රසන්නදිසිතට වර්තමාන ආරම්මන වීම සෑම තැනකම සිදු වූ බව පෙනේ. ගති නිමිත්ත වර්තමාන ආරම්මනයි. ඒකයි ඒකේ වැදගත්කම. ආරම්භය. ප්‍රතිසන්දිය දෙන තැනම එකනේ දකින්නේ. ප්‍රතිසන්දිය දෙන තැනම අරමුණක් දකින්නවා කියන්නේ වර්තමාන ආරම්භය. එසේම පංචද්වාරයේ අරමුණු කර්ම නිමිතිද වර්තමාන ආරම්භණය. පංචද්වාරයට අරමුණ කර්ම නිමිති වර්තමාන ආරම්භණය. මෙසේ උප්පත්තියෙන් චුතියෙන් උප්පත්තියට ප්‍රසන්නයට ගමන් කිරීම සංස්කාර ප්‍රත්‍ය වීමේ විඥානයන්ගේ පහළවීම බව දැන චුති උප්පත්ති ආදී සෑම දෙයක්ම දුකක් බව එයින් මිදීමට විදර්ශනා වඩා ශාන්ත නිවනේ සුවයක් ලබන්නේ. සෝමවත්ම ඊටාම රසන්තේ කාන්නේ අපිට කින්න එක කේවල පැහැදිලි කරා. ඇත්තටම අපිට ඕන තියෙන්නේ මේ ආකාරයට ඒ කාරණා අපිට පැහැදිලි කරන්න පුළුවන් කට්ටිය අපිට ඉදිරිපත් වෙන්න ඕනේ ඉස්සරහටත්. ඉතින් එතුමිට අපි සියලු දෙනාම පුණ්‍ය අනුමෝදනා කරන්න ඕන මේ කාරණේ පැහැදිලි කරාට. අපි තව මම හිතන්නේ සුමාරේකින් විතර අපිට දේශනා පවත්වන්න පුළුවන් වෙයි. අද දිනේ මම හිතන්නේ සියලු දෙනා මෙතන ඇසුණු සියලු දෙනාටම යම් කිසි පුණ්‍ය සම්භාරයක් එකතු කිරීමට අවස්ථාවක් සලසා දීම පිළිබඳව එතුමියට අපි සියලු දෙනාම පුණ්‍ය අනුමෝදනා කරමු. අපි එනම් දෙවියන්ට පින් දීලා අපි දේශනා. සර් මම දෙවියන්ට පින් දෙන්න සර්ට මහන්සි නිසා. එහෙනම් දෙවියන්ට පින් දීලා මේ ඥාතින්ට පින් දීලා අවසන් කරන්න මම මහත්මිය. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ආකාශට්ටානං එත්තාවතා චම්මේ සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම්මේ සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතා චම්මේ සම්පදම් පුඤ්ඤ සම්පදම් සබ්බේ සත්ත්ව අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ඉදම්මේ ඥාතීනං හෝතෝ සුඛිතා හොන්තු ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්ඡං කම්මේ බන්තේ බුරිපඤ්ඤ තථාගත අච්ඡං කම්මේ ධම්ම සම්දික්ඛික කාලික අච්ඡං කම්මේ සංඝ පුඤ්ඤක්ඛිතානුත්තර සාදු සාදු සාදු. සර් අපි මේ සර් ධර්ම දේශනා කිරීමත් අපි ධර්ම ශ්‍රවණය කිරීම යම්තා පුණ්‍ය කර්මයක් උපදවා ගන්න ඒ සියලු කුසල් බලෙන් සර්ටත් නෝන මහත්මියට ඉතා ඉක්මනින් හොඳින්ම සුවපත් වේවා ඒ වගේම ලෝකේ කොරෝනා වසංගතයෙන් යම්තයක් කෙනෙක්
දුක් විඳිනවනේ ඒ සියලු දෙනාටම ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරලා මේ පුරණා වර්ෂයේ මේ ලෝකෙම තුරන් වේවායි කියලා අපි අධිෂ්ඨාන කරමු සර්. සර්ට ගොඩාක් පින් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සර්.